tempat වෙන්න. නමස්කාරය කියන්නේ පන්සිල් සමාදන්. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්දෙන් පංචශීලං ධම්මං සාදුකං සුරක්ෂිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ සුපටිපන්නෝ භගවතෝ ශාවක උජුපටිපන්නෝ භගවතෝ ශාවක ඥායපටිපන්නෝ භගවතෝ සාමීචි පටිපන්නෝ භගවතෝ යදිදං චත්තාරි පුරිස යුගාන් පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක ආවුනේයෝ පාවුනේයෝ දක්ඛිනේයෝ අනුත්තරං පුඤ්ඤාක්කෙත්තං ලෝකස්වාති දෙදාස් කීවෙනි මාසෙද 10 වෙනි මාසේ 4 කීවෙනි වැඩසටහනද 32 නේ 33යි
ජීවිතේ ටික අපිට ලැබිච්ච කාලය අවසන් වෙලා මරණය කලා දැන් මෙතන මෙන්න මේ පින්නතුන් මේ ආගේ ජීවිතේ භාගයක් ඉවර වෙච්ච අය ඉන්නවා. 3 කාලක් ඉවර වෙච්ච අය ඉන්නවා. කාලක් ඉවර වෙච්ච අය ඉන්නවා අපේ මේ සම්මුතියට අනුව. නේ? එයාට ඕගොල්ලෝ මේ භාග ඉවර වෙච්ච ගමන් ඊතුරු භාග ඉවර වෙන කලින් හුස්ම ටික යනවා. ඒක නයි බය වෙන්න එපා. ඒක අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. දැන් මේ ජීවිතේ මේ භාගයකටත් වඩා ගෙවිලා ගියානේ කොහොම හරි. තවත් භාගයක් ගෙවෙන්න ඉතුරු වෙන්නේ නැහැ. භාගය කියන්නේ 45ක් පැන්න නම් ඉතුරු 45 ඉන්න හිතන්න එපා. භාගයනේ. ඒ නිසා කොහොම හරි මේ ගෙවිච්ච වගේ මේ ටිකත් ගෙවිලා ගිහලා අවසානයේ එකතු කරගත්ත සියල්ල අත්හරිනවනේ හරවනවා. බෑ කියද්දි අත්හරවනවා. එපා කියද්දි අත්හරින්න සිද්ධ වෙනවා. සියල්ල කියන්නේ මොකද්ද? භෞතිකව ඔබ ලබාගත්ත සියල්ල. භෞතිකව එකතු කරු සියල්ල. හැබැයි සියල්ල අත්හරිනකොට කිසිවක් අත්හැරෙලා නැහැ. අත්හැරෙව්වට අත්හැරියේ ඒ සියල්ල මනසේ පවතිනවා. කොහෙද පවතින්නේ? මනසේ පවතිනවා. ඒ කියන්නේ ඔබ මේ ජීවිතේ මැරුණත් කර්ම ඉවර නැහැ. අන්න ඒකයි. භෞතිකව සියල්ල අත්හැරවලා නමුත් මානසිකව ඒ සියල්ල නඩත්තු කරනවා. ඒ නිසා අපි මේ මැරෙන්න කලින් හදන්නේ නිදහසේ මැරෙන්න. මොකේ මැරෙන්නද? භෞතික සියල්ල අත්හරවන්න කලින් අත්හැරලා දාන්න. ස්වභාව දහම විසින් අපෙන් බලෙන් ගන්න කලින් අපි බලෙන්ම කියන අපිට කිසිවක්වත් එපා තමුසෙම තියාගන්න. ඉපදෙනකොට ගෙනාවෙත් නැහැ, මැරෙනකොට ගෙනියන්නෙත් නැහැ. මට ඔය මොකුත් එපා. අන්න ඒක කියා ගන්න පුරුදු වෙන්න තමයි මේ ධර්මයේ වාඩි වෙලා අහන්නේ. දැන් ඔයගොල්ලන්ට මේ ඔක්කොම තනියෙන් අත්තර ගන්න හයියක් තියුණා මෙහෙ එන්න ඕන නෑ. තමන්ට තනියෙන් තමසත් ලැබිච්ච භෞතික සියල්ල ස්වභාව දහම අත්තරින්න කියන්න කලින් බලෙන් අතහැරවන්න කලින් තනියෙන් තමුසෙම තියා ගන්නවා කියන්න පුළුවන් ආත්ම හයියක් තියෙනවා නම් අයිත් කවුරුත් බණ අහන්න ඕනේ නෑ. කල්පනා කරලා බලන්න. අපි බණ අහන්නේ ඒ ස්වභාව දහම විසින් අපිට දායාද කරලා දීපු දේවල් බෑ වගේ අත්හරින්න. ඒ නිසා බෑ කිය හිටියත් අවසානයේ මරණයෙන් අත්හැරවනවා. හැබැයි ඒත් අපේ මනස අත්හරින්න සූදානම් නැහැ. ඒවා මානසිකව අල්ලගෙන. ඒ නිසා මරණයෙන් පස්සේවත් නිදහසක් නැහැ. අර ඔහෙලා කීමට කියන්නේ මට මරුණත් මගේ මරණයටවත් උඹලගෙන් නිදහසක් ඇත්ත. කියනනේ දරුවන්ට එහෙම මගේ මරණයටවත් උඹලගෙන් නම් මට නිදහසක් හම්බ වෙන එක ඇත්ත. උඹලගේ නෙවෙයි නිදහසක් නැත්තේ. උඹලගේ මනසෙන්. එයා දරුවන්ගේ නෙවෙයි නිදහසක් නැත්තේ කාගේ මනසෙන්ද? තමන්ගේ මනසේ නිදහසක් නැත්තේ. ඒ නිසා අපිට අපේ අතුලාන්තයේ තියෙන ශක්තිය හදා ගන්න ඕන. අපි මැරිච්ච ඕන වෙලාවක මැරිච්චාවේ. හැබැයි ඊට කලින් මේ සියල්ල බාර දීලා යන්න. කාටද? අපිට ලැබිච්ච විදියටම ස්වභාව දහමට. ඒ සියලු දේවල් අපිට එපා. එච්චරයි. අපිට කිසි දෙයක් වැඩක් නැහැ. දරුවෝ මල්ලෝ ඉඩ කඩන් දේපල තමන්ගේ ශරීරය වැඩක් නැහැ කියා ගන්න පුළුවන් නම් ගොඩ. එහෙනම් බණ ඇහුව මොකක් හරි කරගෙන තියෙනවා. එහෙම නැතුව කොච්චර බණ හිටියත් අවසානයේ එන්න දිරනෝ 11 ගින්නෙන් දැවෙනෝ. මොකද 11 ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් වලින් දල්ලලා තියෙන්නේ. ඒක නිවෙන්නේ නැහැ ස්වභාව දහමේව අත්තරියේ නැත්තම්. ස්වභාව දහම දේවල් අත්තරිනවා කියන්නේ බඩු බාණ්ඩ විතරක් නෙවෙයි. තමන්ගේ ශරීරයත් අත්තරින්න ඕනේ. මොකද අත්තරින්න ඕනේ? ශරීරයත් ස්වභාව දහමෙන් ලැබිච්ච එකක්. ඒකත් අත්තරින්න ඕනේ තමන්ගේ මනසින්. මේ රූපයි මනසයි කවලම් වෙන්නේ නැහැ කවදාවත්. කවලම් වුණා නම් නිදහස් දෙන්න බෑ. මේ රූප බලෙන් අල්ලගෙන ඉන්නේ මනස. ඒ තේරුම් ගන්න. අපි මරණයෙන් අපි ගන්නේ අපි මරණය මනසෙම අවලා අපේ මරණය මැරෙන්න කලින් අපේ මරණය අපි මවාගෙන අපේ මරණය අපි දැකලා අපිට ඊට කලින් නිදහසේ මැරෙන්න අවස්ථාවක් හදා ගන්න තමයි මේ අය ධර්ම ඉගෙන ගන්න තාත් පැත්තකින් කියනවනේ.
බලයන්කොට ධර්ම ඉගෙන ගන්න මහදේකටත් නෙවෙයි. මොකද්ද? නිදහසේ හරියට මැරෙන්න. ඒ කියන්නේ දැන් හරියට මැරෙන්නවත් නිදහසක් නැහැ කියන එකනේ. එහෙම හිත හදාගන්න. එතකොට හැබැයි මැරෙන්න කලින් ඒක කරගන්න ඕනේ. මොකද සියලු අයිතිවාසිකම් මරණයෙන් අහෝසි වේ කියලා ත්‍රිවිල් එක පිටිපස්සෙත් ගහලා තියුණා. ඒ මොකද අහෝසි වෙනව නෙවෙයි අහෝසි කරනව ස්වභාව දහම. තවත් දෙන්නේ නැහැ. ඒ නිසා ඒකට තමයි අපි මේ ජීවිතේ සාමාන්‍යයෙන් හෙන ගහනවා. මොනවද ගහන්නේ? හෙන. හෙන ගහනකොට අපි මොකද්ද කරන්නේ? දැන් හෙන විදුලි කොටනවා. විදුලි කොටන්නේ හෙන ගහන්න. විදුලි කොටනකොට අපි මොකද්ද කරන්නේ? හෙන ගහවි කියලා හිතනවා. හෙන ගහනකොට අපි මොකද්ද කරන්නේ? මොකද්ද කරන්නේ? සාමාන්‍ය සමාජයේ මිනිස්සු හෙන ගහනකොට මොකද්ද කරන්නේ? කියන හොල මොකද්ද කරන්නේ? හයියෙන් හෙන ගහනවනේ. හයියෙන් ලොකු විදුලියක් කටුවොත් එනේ හයියෙන් කියලා දා අපිට හිතෙන්නේ. දැන් ඕවර කන් දෙක වහනවා. මොකද කරන්නේ? කොහොමද කන් දෙක වහන යට උස්සන්නේ? හයියෙන් හෙන ගහගෙන යන කන් දෙක වහනවා. වහන්නේ? වහන්නේ නැද්ද? වහනවා. ඒ හෙන ගහයි කියලා කන් දෙක වහන්නේ. ඒ මොකෝ හෙන ගහයි කියලා කන් දෙක වහන්නේ? නෑ මොකද්ද? මොකද්ද? රාමුවෙන් ගැලවෙන්න බැරි නිසා. මොකෙන් ගැලවෙන්න බැරි නිසාද? අපිට කියලා තියෙන හෙන ගහනකොට කන් දෙක වහපන් කියලා. ඊට එහා දෙයක් අපි දන්නේ හෙන ගහන වගේ එන ඇවිල්ලා සංගීතයක් ලෝකේ ලස්සනම සංගීතය වයලා යනවා. කන් දෙක අරගෙන හිටපු එකෙක් කියනවා ඔහෙට ආවනේ ලෝකේ ලස්සනම සංගීතේ. නෑ මං කන් දෙක වහගෙන හිටියේ හෙන ගැහුවේ නැතේ. නෑ. ලෝකේ ලස්සනම සංගීතය වයලා ගියා. ඒ මටයි තහන්න බැරි දැන් බෑ ඒක වයලා ඉවරයි. ඊට පස්සේ නැවත විදුලි කොටනකොට කන් දෙක වහන්න එපාර ඇත්තටම හෙන කාලා කන් දෙකත් පැයලා යනවා. ඔන්න ඕක තමයි මිනිස්සුන්ට වෙන්නේ. කවුද කියන්නේ විදුලි කොටනකොට හෙන ගහනවයි කියලා. අපිට සම්මුතියෙන් අපිට කියලා දුව හෙන ගහනකොට කන් වහපල වහනවා. එපා. කන් වහන්න එපා හෙන ගහනකොට මොකෝ වෙන්නේ? සංගීතයේ වයලයි ලෝකේ ලස්සනම අහගන්න වෙන්නේ. ඊට පස්සේ අලවංගුවක් හොයනවා. මොකටද? කනේ ගහ ගන්න. මට මේ ලෝකේ ලස්සනම සංගීතය අහන්නත් මේක කන් දෙක ඉඩ දුන්නේ නැහැ. දැන් මට මේ කන් දෙකෙන් වැඩා නෑ. ඔන්න ඕක තමයි බුදවරු පහළ වුණාට පස්සේ මිනිස්සු කියන්නේ. බුදවරු කියනකොට හිතන හෙන ගහනවා කියලා ඉතින් කන් වහ ගන්නවා. එතන මොකෝ වෙන්නේ? පිරුණම් පෑවට පස්සේ අලවංගු අරන් කන් වලට එන ගන්නවා. යන්නේ සෑම හෙන ගැහිමක්ම ගෙරවීමක් නෙවෙයි සමහර විට මොකද්ද? මිහිරිම සංගීතයක් වෙන්නත් පුළුවන්. හැබැයි අපිට සම්ප්‍රදායෙන් කියලා තියෙන්නේ මොකද්ද? හෙන ගහනොනම් කන් වහන් ඉඳපල්ලා. ඒක තමයි හැමදාම කරන්නේ. මුනිවරු පහළ වුණත්, බුදුවරු පහළ වුණත් ඒක සාමාන්‍ය සමාජයේ කියන විදිහට නෙවෙයි හෙන ගහනවා වගේ වචන. මොන වචනද? හැබැයි ඒක මිහිරිම සංගීතයක් තමයි වයන්නේ. හොඳට තේරුම් ගන්න. ඉතින් ඔයගොල්ලෝ හොඳට තේරුම් ගන්න මරණය ගැන නිතර කියන්නේ තම මමත්වය ගැන නිතර කියන්නේ මොකද්ද? ඒක තමයි ලෝකෙ මිහිරිම සංගීතය. ලෝකේ නාට්‍යයක් තියෙනවා. මොකක්ද තියෙන්නේ? නාට්‍යයක්. ඒක රංගපාන්න පුළුවන් මේ ඔක්කොටම. කැමති නා. හැබැයි පඩි දෙන්නේ නැහැ. මොකක්ද දෙන්නේ නැත්තේ? පඩි නැතුව රංගපාන්න. කවුද පඩි නැතුව රංගපාන්න කැමති? ඒක නාට්‍ය අවසානයේ හරියටම රංගපෑවොත් අතුරුදහන් වෙලා යනවා. කවුද? නළුවෝ නිලියෝ. කවුද අතුරුදහන් වෙන්නේ? නළුවෝ නිලියෝ. හැබැයි පඩි නැත්නම් අවසාන ප්‍රතිඵලය සම්මානත් නැහැ, සාතිකත් නැහැ. මොකද? රංගපාපු කෙනා අතුරුදහන් වෙනවා.
කැමතිද රඟපාලා අතුරුදහන් වෙන්න? එහෙම නාට්‍යයක්. අద్භූත නාට්‍යයක්. හොඳට රඟපාන්න ඕන. කියන විදියටම පාද තබන්න ඕන. කියන විදියටම බල්ටි ගහන්න ඕන. අවසානයේ අතුරුදහන් වෙනවා. කිසිම සල්ලිත් නැහැ, මුදලුත් නැහැ, මොකුත් නැහැ. එහෙම නාට්‍යයක් තමයි බුදුවරු කියන්නේ. බුදුවරු කියන විදියට පාද තබන්න ඕන. ඇඟ සලවන්න ඕන. හැබැයි අවසානයේ තමන්ව අතුරුදහන් වෙනවා. ඒ නාට්‍ය රඟපාන මිනිස්සු කැමති නැහැ. ඒ නිසා ඒගොල්ලෝ ඒ නාට්‍ය රඟපානවයි කියලා ඇවිල්ලා ඇඳුම් ඇඳගෙන ඒගොල්ලන්ට ඕන එක රඟපාලා යම රාජ්‍යරුවොත් එක්ක එකතු වෙලා. හරියට රඟපාන්නේ නැහනේ. දැන් ඇවිල්ලා හරියට රඟපානවා කියලා රඟපාන්නේ නැත්නම් යයි යම රාජ්‍යරුවන්ට එකතු වෙනවා. කාටද එකතු වෙන්නේ? යම රාජ්‍යරුවන්. ඒකනේ වෙන්නේ ලෝකේ. දෙව් ලෝකයට යනවා, බ්‍රහ්ම ලෝකයට යනවා, නැවත අපායට යනවා. ඒ අපායට යන්නේ තමන්ව නැති කරගන්න නාට්‍ය රඟපාන්න කවුරුවක් කැමති නැති නිසා. අනිත් ඔක්කොම නාට්‍ය රඟන එයාට ඕන ඔක්කොම රඟපානවා. මං කියනේම තේරෙනවද? තේරුම් ගන්න. එයාට ඕනේ ඔක්කොම රඟපානවා. හැබැයි අර නාට්‍ය රඟපාන්නේ. මොකද? පඩි නැතුව තමන් වතුරු දාගෙන නාට්‍ය. ඒ නාට්‍ය රඟපෑවොත් අයිත් කවදාවත් රඟපාන්න ඕන මරණයත් ජය ගන්නවා. මොකද සියල්ල 11 ගින්නම අවසන්. උත්තර කියලා ඉන්දියාවේ හිටිය මානවකෙක්. කවුද හිටියේ? එයයි නළුවෙක්. එයාට හිටිය ලස්සන දුවෙක්. එයාට ඉගැන්නුවා නාග කන්‍යාවියක්ගේ නටුම. මොන නටුමද? අර අවලදී නාගීන බල්ලා තියෙනවද? අන්න ඊටත් වඩා මොකද්ද වෙන්නේ? හොඳ නැටුමක් නායක විදියට ඇඟ කඩලා නටන විදිය ගන්නවා. හරි ලස්සන දුවේ. ඔය යනකොට ලියලා. ඔය දැන් අහගන්න. නාගීනා. දැන් අහගන්න ඔක තියලා. හරි. ඊට පස්සේ මොකද්ද උනේ? ඒ නැටුම ඉගෙනුවා. ඒ නැටුම අවසානයේ කවි ටිකක් අහනවා. මොකද්ද? ප්‍රශ්න ටිකක් අහනවා, තේරවිලි ටිකක් වගේ. ඒකට උත්තර දෙන්න කෙනෙක් ආවොත් මොකද වෙන්නේ? එදායින් නාට්‍ය අවසන්. දැන් තාත්තා ඉගෙනුවා දුවට ප්‍රශ්න ටිකක්. මම නටල නයාගේ නැටුම නටල අවසානයේ අහපන් වේදිකාවේ මේක දන්න එකෙක් ඉන්නවද කියලා. කවුද ඉගන්නේ? උත්තර මානවක ඉගෙනුවා තමන්ගේ දුවට. දැන් දෙන වේදිකා හදා ගන්නවා. හොඳට එයයි ලස්සනයිනේ නටනෝනේ හොඳට. ඉතින් බලන්න නාගින්න බලන්න එනවා අර දුටු ගැමුණු බලන්න ගියා වගේ. අන්තිමට ඇති දෙයක් නැහැ. ඉතින් ආවා. එයා හොඳට නැටුවා මිනිස්සු ඇස් කඩාගෙන බලාගෙන හිටියා. අවසානයේ ගෝ ප්‍රශ්න ටික කවුද දන්නේ? අන්න උත්තර දෙන්නේ කවුද කියලා බලන් ඉන්නවා. කවුද? උත්තර මානවක. කවුද බලන් ඉන්නේ? උත්තර මානවක බලන් ඉන්න දූ අහන පරණට කවුද උත්තර දෙන්නේ? අවුරුද්ද දෙන්න ඇති වෙන්න නැටුවා. මුළු ඉන්දියාවෙම නැටුවා. එක දවසක් ආවා බුදුහාමුදුරුවෝ නැටුම බලන්න. කවුද ආවේ? බුදුහාමුදුරුවෝ. ඇවිල්ලා බලන්න යන එක්කෙනෙක්ට කතා කරලා කිව්වා අවසානයේ ප්‍රශ්න ටිකක් අහයි මෙන්න මේක උත්තරයට දෙනවා. බුදුහාමුදුරුවෝ ළඟට ගියන නැටුම බලන්න ගහක් ගාවට වෙලා හිටිය නටන කිට්ටුව. අර එන කෙනෙක්ට පංගාඩම් කරලා යවුවා අහයි නටලා ප්‍රශ්න ටික මේකට උත්තර හොය මේ ටික දෙනවා. මේ තාක්කල් කවුරුවත් උත්තර දීලා නැහැ. දුන්නත් බොළඳ ඒවා හරියන්නේ නැහැ. උත්තර මානවකට ඒවා ගැලපෙන්නේ නැහැ. දැන් නාගින පටන් ගත්තා. නැටුවා. අවසානයේ ඇහුවා ප්‍රශ්න ටික. අහනකොට අර මිනිස්සයා ඔක්කොටම උත්තර දුන්නා. උත්තර මානවගේ වේදිකාව කඩාගෙන ඇවිල්ලා කවුද තමුසේ? කවුද මේවට උත්තර දෙන්න තමුසේ කවුද? කොහෙන්ද මේ හොයාගත්තේ? අන්න අර ගහගාව ඉන්න කෙනා තමයි මට මේවා කියලා දුන්නේ. නැටුම එදා ඉවරයි. අයි කවදාවත් නැටුවේ වේදිකාවක් හදලා දැම්මා. දුවට කිව්වා යනවන එක ඵලයක් නැත්තම් මාත් එක්කම වරේ. අන්න අර උත්තර දීපු එක්කනත් එක මම යනවා.
අර මේවට උත්තර දීපු එක්කෙනත් එක මම මෙච්චර නැටුම් නැටුවේ මේකට උත්තර ටික හොයාගන්න ඔබ නැට්ටෙව්වේ. ඔබට ඕන මාත් එක්ක වර නැත්තම් නටපන්. දුක්කව මමත් එනවා. මටත් දැන් නටලා ඇති වෙලා අප්පච්චි. බුදුහාමුදුරුවෝ ගාවට ගියා. ගියාට පස්සේ පැවිදි වෙලා දෙන්නම රහත් වුණා. එයයි තමයි නියමයට බණ හොයපු කෙනා. ඔහෙලා වගේ නෙවෙයි. එයයි ධර්මය හොයන්න දාගත්තේ මොකද්ද? නැටුම. මොකද්ද හොයාගත්තේ? ඒ ප්‍රශ්න කාශ්‍යප බුද්ධ ශාසනයේ ප්‍රශ්න. මොන බුද්ධ ශාසනයවද? ඒවට උත්තර දෙන්න පුළුවන් බුදුවරුන්ට විතරයි. ඒ කියන්නේ ධර්මය අවබෝධ කරපු නැති කෙනෙක්ට උත්තර දෙන්න ඉතින් එයා හරි දක්ෂයෙක්, හරි ප්‍රඥාවන්තයෙක්. එයායි තන තන ගියේ නෑ. ප්‍රශ්න හොයාගෙන හිටියා. උත්තරේ ආපු ගමන් ඔක්කොම අත්හැරලා ගිහලා මොකද වෙන්නේ? පඩි නැති නැටුම අවසන් කරා. හරි ලස්සන සිද්ධිය. ඔය දීන සූත්‍ර පිටේ ආරම්භ බලන්න. ඒ නිසා හරියටම උත්තරේ හම්බුණාට පස්සේ නැටුම ඉවරයි. හැබැයි හරියටම උත්තරේ හොයාගන්න හරියට නටන්න ඕන. නාගිනවා. නැත්නම් මිනිස්සු වෙන්නේ නැහැ බලන්න. දැන් ප්‍රශ්න අහන්න ඕන. අවසානයේ උත්තර හම්බුනම ඔක්කොම ඉවරයි. ඔක්කොම ඉවරයි. ඔයාලා තේරුම් ගන්න. මේ මොකද්ද කියන්නේ? ඒ නිසා තමන් හරියට මේව අහගෙන හරියට යොදාගෙන මේ කියන දේවල් කරොත් මොකද වෙන්නේ? ඔබ බලා ඉඳදී ඔබ නැති වෙනවා. ඔබ බලා ඉඳදී ඔබ නැති වෙනවා. දැන් මේ පන්තියට එනකොට මේ පින්න දුන්නා කිතියේ නැතිනේ. එනකොටම තියුණ මාන ඊටත් වඩා වැඩි වෙලා නම් sorry.com. ඒ දැන් එනකොටම තමන් ගැන දැනුණු හැඟීම් දැන් ඊටත් වඩා ලොකුවට දැනෙනවා. දැන් අපි ධර්මයක් දැන් ඉවරයි. එන්න තමාව කියන කෙනා දුර්වල වෙලා තමන්ගේ හිතන සහනය වැඩි වෙලා නම් හරි නැටුම නටන විදිහ හරි. ඔහම නටාගෙන ගියොත් ඔක්කොම ඉවර වෙයි. වැරදියට නැටුවොත් යම රජුරොත් එක නටන්න පුළුවන් ඊටු ටික. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ මමත්වය මොකද්ද? මමත්වයක් තියෙන විශාල මමත්වයක් තියෙන මිනිස්සුන්ට. ඒක මේ මහ පෘථිවියට වඩා විශාලයි මමත්වය. තමන් කියලා අතුලාන්තයේ දැනෙන ওই හැඟීම මහ පෘථිවියට වඩා එයා වෙනුවෙන් කරන දේවල්, එයාව නඩත්තු කරගන්න මිනිස්සු දරන වෙහෙස, ඒක හරීම භයානකයි. යන තමන්ගේ ගරුත්වය, නම්බුව, තමා සතු දේවල් රැක ගන්න මිනිස්සෙක් දවසක් තිස්සේ කරන අරගලය. තමන්ගේ ගැලවීම පිණිස කියලා හිතලා තමාව නඩත්තු කරන්න මිනිස්සෙක් කරන අරගලෙන් මිනිස්සෙක් වෙහෙසටපත් වුණා මිසක් බරයිසිලුවා මිසක් ඔන්න නිදහසක් ලැබුණේ නැහැ. පඩි හම්බ වුණා. නිදහසක් ලැබුණේ නැහැ. අපි පුංචි කාලේට වඩා අපි ටිකක් ඉහළට යන්න අපේ මොකද්ද ඊගෝ එක වැඩි වුණා. මොකද්ද වැඩි වුණේ? මමත්වය වැඩි වුණා. ඊට සාපේක්ෂව දුකත් වැඩි වුණා. මොකද්ද වැඩි වුණේ? දුකත්. හැබැයි බුදුවරු නටවන නැටුමෙන් මොකද්ද වෙන්නේ? මමත්වය නැති වෙනවා. මොකද්ද නැති වෙන්නේ? හරියට නැටුවොත්. වැරදියට නැටුවොත් වැඩි වෙනවා. මොකද්ද වැඩි වෙන්නේ? මමත්වය. يعني හරියට නටනවයි කියලා අවිල්ල එයිට ඕන එක නැටුවොත් වැඩි වෙනවා. කියන විදියට නැටුවොත් අඩු වෙලා තමන්ව නැති වෙනවා. සහනය, සතුට, ප්‍රීතිය, අජර අමර ස්වභාවය පමණක් ඉතුරු වෙනවා. අමරණීයත්වයට යන මොකටද යන්නේ? අමරණීයත්වයට. දැන් කල්පනා කරලා බලන්න. මොකද්ද මේ කියන්නේ? එහෙනම් ඕගොල්ලෝ හැමතිස්සෙම බලන්න ඕන පින්නතුනේ මේ පන්ති වලට සතියක් ගන්න එනකොට දැන් මගේ මමත්වය ගැන මට තේරෙනවද? මොකද්ද තේරෙන්න ඕන? මේ මමත්වය නිසා මම විඳින පීඩාව මට තේරෙනවද? මේ මමත්වය නිසා මට දැනෙන වෙහෙස තේරෙනවද? මේ මමත්වය නිසා මම හෙළන කඳුළු මට තේරෙනවද? මේ මමත්වය නිසා ඇවිදගිලා ගිහිලා වෙච්ච මහන්සිය මට තේරෙනවද? තේරුම් ගන්න. තේරෙනවා නම් මමත්වයේ නිසා මේ ඔක්කොම අසහනය තමන්ගේ මනස තුළ පවතින්නේ කියලා කවුද මම කියලා හොයන්න ඕන. කවුද හොයන්න ඕන? කවුද මම? මෙච්චර මාව පීඩාවටපත් කරපු, මෙච්චර මාව අසහනයටපත් කරපු, මෙච්චර මාව කඳුළු වලට ලක් කරපු
ඒ මම කවුද? කොහෙද ඉන්නේ? කවුද කියලා හොයන්න ඕන. හොයනකොට Tamanට හොයාගන්න පුළුවන් වෙන හොයා. දැන් මේගොල්ලෝ මේ පින්නොත් වෙනවා භාවනා කරන්න. කොහෙද යන්නේ? භාවනා කරන්න ගිහ භාවනා මධ්‍යස්ථානයේ টয়ලට් එකේ යන නැති එකයි. එතනින් ගාවසේ කාමර වල පෑන් වැඩ කරන්නේ නැති එකයි. එතනින් ගාව අනිත් අයගේ වගතු ගොහෙලේ රොයි කියන්නේ මොකද්ද? මොකද්ද වෙන්නේ? තමාව හොයාගන්න ගිහිල්ලා තමාව මතුවෙලා. තමාව හොයන්නේ ගිහිල්ලා තමන්ව අපි භාවනා මධ්‍යස්ථානයකට ඇත්තටම යන්න ඕනේ තමන් හොයාගන්න. කවුරු හොයාගන්නද? එතකොට මේ භාවනා මධ්‍යස්ථානයේ අප්පුඩියක් ගැහුවත් ඒකත් තමන් හොයාගන්න උදව්වක්. විසිල්ලයක් ගැහුවත් ඒක තමා හොයාගන්න උදව්වක්. ඒ මධ්‍යස්ථානයේ විදුලියක් කෙටුවත් ඒකත් තමන් හොයාගන්න තමන් හොයන්න ඕනේ විදුලියනොත්. එතකොට අපි විදුලියෙන් හොයන්නේ මොකද්ද? කොහෙටද වහින්නේ කියලා. ඊට පස්සේ ෆෝන් එකේ සර්ච් කරලා බලන වෙදර් රිපෝට් එක කොයි පැත්තටද වහින්නේ කියලා. ඉතින් කවදා කරන්න බෑනේ. තමන් හොයාගන්න යන මාර්ගයේ අනිත් දේවල් හෙව්වට කිසිම ආකාර දුකේ අඩුවීමක් වෙන්නේ නැහැ. අඩු වෙන්නේ නැහැ. අඩු වෙන්නේ ඔබේ මමත්වය හොයාගෙන එන්නේ මමත්වය අඩු කරොත් ඔන්න සහනය වැඩි වෙනවා. අසහනය අඩු වෙනවා. නිදහස වැඩි වෙනවා. හිතට පුදුමාකාර සැනසීමක් එනවා. වෙන මොනව කරත් කොච්චර ඉගෙන ගත්තත් කොච්චර බණ කිව්වත් කොච්චර පොත් ලියුවත් රාජකීය පඬිත මහාචාර්ය දර්ශනපති ආචාර්යපති කුලපති මොන ඌරෙක් වුණත් නැත්තම් නිදහසක් නැහැ. ඒ ඔක්කොම වැඩි වුණාට මමත්වයේ අඩු වෙන්නේ නැත්තම් නිදහසක් නැහැ. අඩු වෙන්න ඕන තමන්ගේ මමත්වය. මොකද්ද අඩු වෙන්න ඕන? නැත්තම් මේ ලෝකේ මොන දේවල් වැඩි වුණා නිදහස නැති වෙනවා මිසක් නිදහස වැඩි වෙන්නේ. මොකද මමත්වය අනුලෝමව සමානුපාතික වෙනවා දුකට. මොකටද? දුක. ඒ කියන්නේ මමත්වය වැඩි වෙනකොට දුක වැඩි වෙනවා. මමත්වය තා ටිකක් වැඩි වෙනකොට දුක තා ටිකක් වැඩි වෙනවා. මමත්වය තා ටිකක් වැඩි වෙනකොට දුක තා ටිකක් වැඩි වෙනවා. මාර ප්‍රශ්නයක්. මමත්වය අඩු වෙනකොට දුක අඩු වෙනවා. තව ටිකක් අඩු වෙනකොට තව ටිකක් අඩු වෙනවා. තව ටිකක් අඩු වෙනකොට තව ටිකක් අඩු වෙනවා. මමත්වය බිඳුවට එනකොට දුක බිඳුවයි. මාතිකුවේ ඉතින් තමන්ට තමාව නොදෙනී යනකොට දුක ඉවරයි. නාට්‍ය රංගපාපු ඔබ අතුරුදහන් වී ඇත. මාතිකුවේ නළුවා හෝ නිලිය අතුරුදහන් වී ඇත. ඒ සමගම ඔහු සතු සියලු දුකත් අතුරුදහන් වී ඇත. හරි සරලයිනේ මේ කියන මාර්ගය. හරිම සරලයි, හරිම ප්‍රායෝගිකයි. කරනවා නම් කරන්න පුළුවන්, නැත්තම් වෙනසෙන්නත් පුළුවන්. ගොඩාක් ඕනේ මමත්යෙන් අල්ලගත්තම ඉවරයි. බෙල්ල මුලින් ඇල්ලුවා සමානයි. يعني තමන් හැමතිස්සෙම 100න් ඉඳගෙන තමන්ගේ මමත්වය නිසා පීඩාව විඳින හැටි හා මමත්වය අතහැරියට පස්සේ පීඩාව නිදහස් වෙන හැටි බල මමත්වයට හැදෙන්න හිතේ හැදෙන්න නොදී සිතුවිලි වලින් තමාව හැදෙන්න නොදී සිය පුරුදු කරාම ප්‍රශ්නේ ඉවරටම ඉවරයි. හරියට රංගපෑවොත් දින 7යි. නාට්‍ය වැරදුනොත් අයි පුරුදු කරන අවුරුදු 7යි. ඒ කියන්නේ හොඳම සුපිරි නළුවෙක් ආවොත් දින 7යි. හරි පුදුම මාර්ගය. දැන් පිළිවෙන්නතොන් කල්පනා කරලා බලන්න. අපි මේ බණ අහන්නේ ඇයි? දුක නිවා ගන්න. මොකක් නිවා ගන්නද? වෙන මොකකටවත් නෙවෙන්නේ. Tamanta දැනෙන පපුවට හිතට දැනෙන දුක් ගොඩෙන් නිදහස් වෙන්න. දැනට තියෙන හා ඉදිරියට පැමිණෙන්න තියෙන සියල්ලේ. ඉස්සෙල්ලා දැනට තියෙන එකෙන් ඊට පස්සේ සියල්ලේ.
දැනට දුකෙන් නිදහස් වෙන්න නම් දැනට මම දැන් ඉන්න මමත් ඒ නැති කර ගන්න ඕනේ. දැන් වාඩි වෙලා ඉන්නේ මම බණ අහන්නේ මට තේරෙන්නේ නැත්තේ මට තේරෙන්නේ මට හරි හුටස්. දැන් තේරෙන්නේ මට නම් අනිවාර්යයෙන් මේවා මතක තියාගන්න මාර කට්ටක් ගන්න එපා. ඒ දුක හැමම තියෙනවා. මට තේරෙන්නේ නැත්නම් ඒකත් දුක තියෙනවා. මොකද අයි තේරුම් ගන්න නැවත මේවා දසදහස් වතාවක් කියවන්න වෙනවා පොත් බලන්න වෙනවා. තමා වයින් කරගත්ත ගමන් ප්‍රශ්නය ඉවරයි. නිදහස්. මනස නිදහස්. මොකක්ද නිදහස්ද? මේ ලෝකේ සෑම මිනිස්සෙක්ම හොයන්නේ නිදහස. හැබැයි නිදහස තියෙන්නේ ධනවත් ඍණවත් තුල නෙවෙයි. ඊට දැන් මෙහෙමයි. ඊට තවත් කට්ටියක් ඉන්නවා මෙහෙම කට්ටියක්. කවුද? මට බෑ. ඒත් බෑ කාටද? මට බෑ කියන එක වැඩි වෙන අයි දුක වැඩි වෙනවා. මේක එක පැත්තකට තියෙන පැත්ත වැඩි වීම නෙවෙයි. මොකද්ද දෙපැත්තටම ප්ලස් and මයිනස් දෙකේම තියෙන දුක. දැන් සමහර අය මට බෑ. මට බෑම බෑ. එහෙනම් දුක වැඩිම වැඩි. යන්නේ මේ පැත්තටත් මමත්වයේ වැඩි වෙනවා. අනිත් පැත්තටත් මමත්වය වැඩි වෙනවා. එහෙනම් මමත්වයේ අවසන් වෙන්නේ කොතෙන්දද? බිඳුවේදී. කවුද බිඳුව? මම බිඳුවයි දුක බිඳුව. මම බිඳුවයි කියන්නේ මම නෑ. තමා බිඳුවයි කියන්නේ තමන්ව නෑ. තමන් අතුරුදහන් වී ඇත. තමන් මොකක් කළා තියෙනවද? අතුරුදහන් වී ඇත. එච්චරයි. මාර්ගඵල ලබනකොට මේ දෙපැත්තෙම තියෙන මමත්වය මොකද වෙන්නේ? අඩු වෙනවා. මොකද වෙන්නේ? රහත් වෙනකොට මොකද වෙන්නේ? බිඳුව. තමන් කියන අංශු මාත්‍රයක් අතුරුදහන් වෙලා යනවා. තමන්යි තමාට හැගෙන අංශු මාත්‍ර වූ සිතුවිලි ධාරාවක් වැඩ කරනවා නම් ඒකත් අතුරුදහන් වෙලා යනවා. තමයි හරි ප්‍රායෝගිකයි. තාම 100 විතරයි වුණ. මොකක්ද ඕන? ඔබ ඇතුලේ උපදින හැටි හොයාගන්න 100 ඕන. එච්චරයි. ඔබ ඇතුලාන්තේ උපදින හැටිත් ඔබට ඔබ තුලින් දුක දැනෙන හැටිත් හොයාගන්න 100 ඕන. එච්චරයි. හරි ලේසි. 100ක් තියෙනවා. මොකක්ද තියෙනවද? 100ක් තියෙනවා. අපාය ඕනෙත් නැහැ, දිව්‍ය ලෝකේ ඕනෙත් නැහැ. මේ ජීවිතේ මොකද? පරිපූර්ණ වූ නිදහස. මොකද අපාය ඕනෙත් නැහැ, දෙව්ලෝ ඕනෙත් නැහැ, බඹලෝ ඕනෙත් නැහැ. මේ ජීවිතේම පරිපූර්ණ වූ නිදහසක්. තම මමත්වයේ Tamanට නොදෙනී යන දක්වාම සිය පුරුදු කර ගන්නවනම්. එදින් ඉතා හොඳ 100ක් ඕන. ඇයි 100 ඕන? මමත්වයේ ඇතුලේ හැදෙන හැටි අල්ල ගන්න. නැත්නම් අල්ල ගන්න බෑ. දැන් ඔයගොල්ලෝ මම මේ කියපු දේ දවස් 30 පුරුදු කරා නම් දවස් 30 දුක අඩුයි. දවස් 30 100න් ඉන්නවනේ ඒ දවසේ ගොඩාක් දුක් අඩුයි. දැන් බලන්න ඔබට දරුවා ලෙඩ වුණා කිව්වොත් දුකයිද නැද්ද? කාගේ දරුවා ලෙඩ වුණොත් දුක? මගේ දරුවා. ඊට පස්සේ බලනවා ඇයි තව දැන් ඒ වයසේම ලෙඩ වෙලා චීනේ දරුවෙක්. මට මොකෝ? දුකක් එනවද? නැහැ. අපි 100න් කල්පනා කරනවා මේ දරුවා ලෙඩ වුණාම දුකයි. ඇයි දුක? එයා තුලින් මම මැවිලා. එයා තුලින් කවුද මවාගෙන තින්නේ? මම කියලා දෙයක් නැහනේ. ඒ වුණාට එහෙම දෙයක් තියෙනවා. ඒ කියන්නේ එහෙම දෙයක් සත්‍ය වශයෙන්ම නොපවති. නමුත් එහෙම දෙයක් නැහැයි කියලා කියන්නත් බෑ. අපිට හිතෙන්නේම Taman ගැන තමයි. විශේෂ සත්‍ය වශයෙන්ම Taman කියලා කෙනෙක් නැහැ. හැබැයි අවිද්‍යාව නිසා අපේ මේ සිතුවිලි ගැන තියෙන අනවබෝධය නිසා විශ්වයේ තියෙන දරුණුතම රහස නොදන්නා නිසා හෙන ගහනකොට කන් වහන නිසා මොකද වෙන්නේ? මොකද වෙන්නේ? Taman කියලා කෙනෙක් මැවිලා පේනවා. ඒකනේ වෙලා තියෙන්නේ. අවසානයේ මොකද්ද කරන්නේ? Taman කියන්නේ කවුද කියලා සදහටම හොයාගෙන ඉවරුණාට පස්සේ කියනවා දරුවා ලෙඩ වෙලා බෙහෙත් ටිකක් දීපන් ඉතින්. මොකටද මට කියන්නේ?
එච්චරයි. දීලා නැද්ද එහෙනම් මන් දෙන්න. එච්චරයි. ඒ කියන්නේ තමන් දරුවා තුලින් තමාම වෙන්නේ නෑ. ඒ රහතන් වහන්සේ. අනිත් අයට ඔක්කොටම තමන් මැවෙන මොකකින් හරි දෙයකින්. ඉතින් බලන්න දවස් 30 වැඩියෙන්ම හිතෙන්නේ කවුරු ගැනද? දවල්නියා කල්පනා කරලා බලන්න දවස් 30 වැඩියෙන්ම හිතෙන්නේ මොනව ගැනද? මට අතෙන්ට යන්න තියෙනවා. මට අරක කරන්න තියෙනවා. මට ගෙදර යන්න තියෙනවා. මට ෆිල්ම් එකක් බලන්න ඕන. මම බණ අහන්න ඕන. මම කේජු කන්න ඕන. ඔකිට දෙකක් කියන්න ඕන මම. මුළු දවස් 30ෙම හිත ඇතුලේ තියෙන දෝකාරය කවුද? I love me. එච්චරයි. හැබැයි කියන්නේ අරම වෙන්නේ මෙහෙම. ඔය අතුලාදී ඔය අපබ්‍රංශිත අන්තෝ ජටා බහි ජටා. ඔබ ලියුවොත් අන්තෝ ජටානේ. ඒ නිසා හැමතිස්සෙම තමන් හැම දෙයක් තුළම තමන්ව මවා ගන්නවා. මිදුල පිහි දැම්මත් තමන්ම වෙනවා. පිඟානේ හේදුවත් තමන්ම වෙනවා. නිදහසක් තියනවද? නිදහසක් නැහැ. හොයන්න. ඔයගොල්ලෝ හොයන්න ඕනේ එච්චරයි. බුදුවරු පහළ වෙලා කරන්නේ එකම දෙයයි අපිට කියනවා උඹ කවුද කියලා හරියටම හොයාගනි. ඔය ප්‍රශ්නේ ඉවරයි. අපේ මුළු මහත් ජීවිතයම වැය වෙලා කැප වෙලා තියෙන මොකක් හොයන්නද? ලෝකය හොයන්න. මොකක් හොයන්නද? හඳට ගියේ කවුද? අඟහරුට යන්නේ කවුද? බ්‍රහස්පතිගේ ගේ හදන්නේ කවුද? අන්න ඒවා. අල්ලපු ගෙදරට හෙන ගහන්නේ කවුදද? ඒවදා ඒ කියන්නේ අපේ සාමාන්‍ය පුරුද්ද තමයි මොකද්ද? පුංචි කාලේ ඉඳලා අපිට පුරුදු කරන්නෙත් ඒක දෙමව්පියෝ. අපි පුරුදු වෙන්නෙත් ඒක. මරණකම් කරන්නෙත් ඒක මොකද්ද? අනුන් ගැන හොයන්න. හැබැයි අපිට ලැබිච්ච ස්වභාව දහමෙන් කර්මයට ලැබිච්ච ඔක්කොම හැදිලා තියෙන්නේ. තමන් හොයන්නේ මොකක් හොයන්නද? එළිය හොයන්නමයි. ඒකනේ ඊළඟ කර්මේ. ස්වභාව දහමෙන් දීපු ඔක්කොම දීලා තියෙන්නේ මොකද්ද? ඇස් තියෙන එළියට මිසක් ඇතුළට නෙමෙයි. මේ ඇහි බෝල තියෙන දුන අනිත් පැත්තට. තමම පේන්නේ. ඔය දීලා තියෙන එළිය බලන්න. කනට කන ඇතුලේ තියෙන සද්දවත් ඇහෙන්නේ. එළිය තියෙන ඔක්කොම ඇහෙනවා. නහය දන්නේ උගේ ගඳ සුවඳ. හැබැයි ඔක්කොම එළිය තියෙනව දන්නේ. නහය දන්නේ නැහැ ඇඟ ඇතුලේ තියෙන කිසිම සුවඳක් නහය දන්නවද? ඒව දන්නේ පිටට ගියාට. ඇතුලේ තියෙනකොට එකක්වත් දන්නේ. දැන් දන්නව නහය දන්නවද බඩේ ඇතුලේ තියෙන සුවඳ? පිට උඩහම නම් දන්නොච්චරයි. ඒව නිර්මාණය වෙලා තියෙන්නෙම කොහොමද? එළිය බලාපල්ල කියලා. කය වැඩියෙන්ම පහස හොයාගෙන යනවා. දිව දන්නවද කෙලවල රහ? දන්නවද? දන්න පණු කෙලවල රහ. ඒකත් අර බාහිරින් කාලා රැයට කාලා නිදාගෙන ඒක පිටට යනකොට තමයි ඒක රහ දන්නේ. දිව හොයන ලෝකේ පුරාම රස මොනවද හොයන්නේ? ඒක ඇතුළට ඒක දිව කොහොමද දිව දාන්න පුළුවන්ද නවලිවර උගුරේ පල්ලෙහාට බෑනේ දාන්න පුළුවන් එළියට. ඔක්කොම දීලා තියෙන්නේ එළියට දාන්න. ඔය දාන්නද? එළිය. හරි පුදුම දෙයක්. එකවත් එකකින් මිනිස්සු අසාධාරණත් නෑ. මොකද ඔක්කොම ලබා දීලා තියෙන්නේ එළියම. කවුද ඔක ලබා ගත්තේ? ඇයි එහෙම එකක් දුන්නේ? ඇයි ඌට ඕනම එළිය බලන්න දෙනෝ බලපන්. මේක මදි වෙලා දිව්‍ය ලෝකෙ දිහා බලන්න ඕන. තා බලපල්ලා. මේක මදි වෙලා අපායත් වෙන්න පල්ලලු. තව මනුස්ස ලෝකෙ බලලා මදි වෙලා. හැම තිස්සෙම මේවා තුලින් කරන්නේ මොකද්ද? එළියක් හොය හොයා දුවනවා. එදායි ලෝකේ හොයනවා කියන්නේ ලස්සන රූප හොය හොයා
ලස්සන සද්ද හොය හොයා දුවනවා. ලස්සන සුවඳ හොය හොයා දුවනවා. හොඳ රස හොය හොයා දුවනවා. මිහිරි පහසක් හොය හොයා ඔක්කොම දුවලා මොකද වෙන්නේ? කල්පනා කරන ඔක්කොම ගැන. හරක් කියන්නේ කවුද? මම අපේ පොඩි මාමලා ගෙදර හිටියා. එයාට හරක් ඉන්නවා. කවුද ඉන්නේ? හරක්. එයාට හරක් දෙන්න 3 දෙනෙක් ඉන්නවා. මොකද මේ පැත්තේ ගම්බද ප්‍රදේශය. රාට මට එන දත් මිටි කන සද්දයක්. මම හිතුවා පොඩි මාම දත් කනවයි කියලා. මම මේ පොඩි කාලේ. මම උදේ නැගිටිනවස මොකෝ පොඩි මාමේ හොටේ ලෙඩක් අතියේ දත් කන්න. යකෝ මම දත් කාලා එන කවුද හරක් දත් මිටි කනවා. මොකද උදේ තිස්සේ කාපුව රාට මොකද වෙන්නේ? වමාර අඹරනවා. ඉතින් අපිත් එහෙම තමයි. ලෝකයේ ඇවිදලා එකතු කරපු දේවල් වමාර දත් ගෙවෙනකන් අඹරනවා. එතන අපි කවුද? පව් බං. ලස්සන රූප එකතු කරගෙන යනවා. සද්ද එකතු කරගෙන යනවා. සුවඳ එක ඔක්කොම එකතු කරගෙන අඹරි නොච්චර තමයි මුළු ජීවිත කාලෙම කරන්නේ. කිසිම නිදහසක් මේ බුදුවරු උපදිලා කියනවා ලෝකයට විවෘත කරපු සියල්ල වහන්න වහල් ඉවර වෙලා ඔබ දිහා බලන්න. කාටද ඔක මුලින්ම කිව්වේ? බද්ද වග්ගිය කුමාරවරුන්ට. මොකද කිව්වේ? බද්ද වග්ගිය කුමාරවරුන්ට තමයි මුලින්ම කිව්වේ. ඒගොල්ලෝ 29 දෙනෙක් බැඳලා හිටියේ. එක්කෙනෙක් ගෑල් ළමෙක් නෑ. සල්ලි දීලා හොයාගත්තා. ඒක හොයාගෙන දැන් 30 දෙනාම ගියා ටුවර් එක. හොඳට පන් එකේ හිටියා. කෑව බිව්වා දැන් නැටුවා. ඒගොල්ලන්ට ඕන හොඳ ලොකු ටැංකියක නාන්න. දැන් මොකද වෙන්නේ? ඔක්කොම නාන්න යනකොට මුදලට ගෙනාවු කෙනා කිව්වා මට පීනන්න බෑ. මං ගොඩට වෙලා ඉන්න. අර ඔක්කොම දැන් සතුටු වෙනකොට අර ඇය මොකෝ කරේ? ඔක්කොම බඩු මුට්ටු ටික එකතු කරගත්තා. එකතු කරගෙන ඉවර වෙලා හිමීට පැනලා අරගොල්ලෝ නාගෙන එනකොට එක රත්තරන් බඩු මුකුත් දැන් මොකද කුමාරවරු ටික බෙදීලා දැන් හොයනවා. කවුද හොයන්නේ? හොරා හෙරක් හොයන හෙරක්. මා අහන්නේ ඒ ගෑණියේ බඩු ටික එකතු කර අරගෙන ගියප එක හොඳද නැද්ද? එහෙනම් ඔයලාගේ හොරකම් කරොත් හොඳයි කියන්නේ නැහැ. දැන් ඔයලා කියනවා අර ඔක්කොම 30 දෙනාගේම රත්තරන් බඩු එකපාරට අරන් ගිය එක හොඳයි. ළමයි ඔයලාගේ හොරකම් කරොත් හොඳයි කියනවද? නෑ එතකොට නරකයි. ඇයි නරක? බද්ද වග්ගිය කුමාරවරුන්ට එහෙම වුණාට අපිට එහෙම වෙන්න එපා. එළගේ වාසනාවට තමයි එක්කෙනෙක් කසාද බඳලා හිටියේ නැත්තේ. බඳපු එකක් ගෙනාව නම් කවදාවත් හොරකම් කරා යන්නේ ගෙදරේම කකා ඉන්න එච්චරයි. දැන් හැම පැත්තෙම හොයනකොට බුදුහාමුදුරුවෝ මගට ඇවිල්ලා හිටියා. අහනකොට ස්වාමීනි ඔබ වහන්සේ දැක්කද ගෑණිය මෙහෙම දිව්වා මේ වගේ? බුදුහාමුදුරුවෝ අහනවා හොඳ නැද්ද? ඔබ ගැන මගෙන් අහගත්තා නා. මොකක්ද ඇහුවේ? හොඳ නැද්ද? ඔබ ගැන මගෙන් අහගත්තා. ඔක බුදුහාමුදුරුවෝ කියපු දෙයක්. ඔක කියා ගන්න ඔබට හොඳ නැද්ද? මම ගැන මම හොයා ගත්තා. ඔයාලා ඩේටා කබඩාවේ තියෙන තොරතුරු ටික ලියන්න පොතක් දුන්නොත් මොකද්ද ලියන්නේ? මගේ දරුවා මෙහෙමයි, දරුවගේ මහත්තයා මෙහෙමයි, ගේ මෙහෙමයි, ඇදුවේ මහන්සුනේ මෙහෙමයි, බඩු ගත්ත හાર્ඩ්වෙයාර් එක මේක ගියේ ඉස්කෝලේ මේක, ඉස්කෝලේ මල් පෝච්චිය මෙතන තියෙන්නේ, පැනලා ගියේ මෙතනින්. ඒ කාලේ හිටපු සර් මෙයයි කොප්පේ ගැහුවේ මෙහෙම ඔය තමයි කියන්නේ. යා විශ්වවිද්‍යාලේ මේක ඒක උගන්වපු මේගොල්ලෝ මේක පිකටින් එක කළා හොරාට කෑවේ මෙතන ඉඳලා ඒ ටික තමයි කියන්නේ. පොතක් කවුරු හරි ලිව්වොත් චරිතාපදානයක් කවුරු හරි ලිව්වොත් ඒකේ ඔක්කොම තියෙන එළිය තොරතුරු. කාගේ තොරතුරුද තියෙන්නේ?
ඇයි ඒ කරපු හොර වැඩත් ඒක ලියන්නේ නැහැ. මොනවද ලියන්නේ? ඔක්කොම ලියන්නේ සද්ගුණ වට්ටික විතරයි. මම ඒ නිසා චරිතාපදාන කියවන්නේ නැව බොරු. බෑනේ එකපාරට චරිතාපදානයක් එහෙම වෙන්න බෑනේ. ඔකේ තියෙනවල වැරදිච්ච තැන්. වැටිච්ච තැන් හොර වැඩ කරපුවා. ඒවා ලියන්නේ නැහැ චරිතාපදානවල. එහෙම කවුරු හරි චරිතාපදානයක් ලියනවා නම් එකම චරිතාපදානයක් තියෙන ලෝකේ කියවන්න. ඒ බුදුරජාණන් වහන්සේගේ මුළු ඔක්කොම චරිතාපදානය තමයි සූත්‍ර පිටකයේ තියෙන. ඒක කොතනකවත් වරදා නැහැ. කොතනකවත් නැහැ. හැබැයි ඒකෙත් බුදු වෙන්න කලින් ටික ලිව්වොත් ඒකෙත් තියෙන වැරදිච්ච දේ. රම්ම්‍ය සුරම්ම්‍ය සුබ කියන මාලිගාව තුනේ ලක්ෂ 6ක් හිටියා. අන්තිමට නටල එපා වුණා. කාටද අර නැටිච්ච ටිකව දැකලා. ඒව හරියටම ලියලා තියෙනනේ. ඇයි ඒක ලිව්වේ මුනිවරයෙක්. ඔහෙලට ලිව්වනම් බුදුහාමුදුරුවෝ ටිකද ලියන්න කියලා චරිතාපදාන ඒ ටික කපලා අර ටික විතරක් තියෙනවා. ඇයි ඔහෙලගේ මොඩල් එකෙන් එක ලියන්නේ? ඒකේ ගුරුවරු ගාවට ගියා දුෂ්කර ක්‍රියා කරා වැරදුනා කියන ඒවා ලියන්න කැමති වෙන්නේ නැහැ. චරිතාපදානයක වැඩියම වදගත් වෙන වැරදිච්ච තැන. ඔද හරි කියපු ගියාට පස්සේ ආයෙත් වරදින්න දෙයක් නැහැ. ඉතින් හොඳට ඒකේ බද්දවාග්ගේ කුමාරවරුන්ට කිව්වා බුදුහාමුදුරු මගෙන් අහගන්න ඔබ ගැන මුනිවරයෙක් ලෝකේ ඉපදුනහම බුදු කෙනෙක් ලෝකේ ඉපදුනහම බුදුරජාණන් වහන්සේගෙන් අහන්න ඕන එකම ප්‍රශ්නයක් තියෙනවා. ඒ මොකද්ද? මම කියලා කියන්නේ කවුද බුදුහාමුදුරුවෝ කියලා මට කියලා දෙන්න. එච්චර වෙන මොකුත් අහන්න එපා. මොකක්ද අහන්න ඕන ප්‍රශ්නේ? මම කියලා කියන්නේ කවුද? මට මම ගැන කියලා දෙන්න. මට නොතේරෙන්නේ එච්චරයි. මට අන්න ඒක කියා දෙන්න බුදුහාමුදුරනේ මට වෙන මුකුත් දැනගන්න අවශ්‍ය නැහැ. හැබැයි ඔයාලා මුනිවරයෙක් හම්බුණා මොකද්ද කියන්නේ? බුදු කෙනෙක් හම්බුණා මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ? මගේ ජොබ් එක අවුල්. එයා ගෙදර එක්කෙනාට මෙහෙම කරා, මෙහා ගෙදර එක්කෙනා මෙහෙම කරා. දුව පැනලා ගියා. ඒ ටික කියන. තමන් ගැන අහන්න. ඒ කියන්නේ අපිට බුදුවරු හම්බුණාම අහගන්න බැරි වුණ ඔච්චරයි. මොකද හම්බුනේ තමන් කවුද කියලා අහගන්න බැරි වුණා. අයිත් අහගන්න ගමනක් යන්න එපා. දැම්ම හොයාගන්න, තනියෙන් හොයාගන්න. මොකද්ද කියන්නේ? තමන් කවුද කියලා තනියෙන් හොයාගන්න. ඒක තමයි අපිට ලැබිච්ච දැන් මේ කාලේ කරන්න තියෙන දේ. ඉතින් බද්දවග්ගේ කුමාරවරු හරි ප්‍රඥාවන්තයි. ඒගොල්ලෝ පඬිත උනේ නැහැ. ඒගොල්ලෝ කිව්වා ඔබ වහන්සේට පුළුවන් ද අපි ගැන කියලා දෙන්න? පුළුවන්. ඒක නිසා තමයි කිව්වේ අහන්න කියලා. කියන්න. එන වාඩි වෙන්න. වාඩි වුණා. කුමාරවරු 30 දෙනාම බුදුහාමුදුරුවෝ ලස්සනට කියලා දුන්නා. ඔබ කියන්නේ කවුද? ඊට පස්සේ ඒගොල්ලෝ කවදාවත් ගෙදර ගියාද? නැහැ. ඒගොල්ලෝ කවදාවත් රත්තරන් බඩු හෙව්වද? නැහැ. රජමාලිගාවල් වලට ගියාද? ඇයි නැත්තේ? තමා කියලා කවුද කියලා හොයාගත්තට පස්සේ කිසිවක් අවශ්‍ය නැහැ. කිසිවක් අවශ්‍ය නැහැ. මගාන්නේ ඔයගොල්ලෝ කිසිවක් අවශ්‍ය නැති තත්වයට මනස හොයාපත් කරගන්නවද? නැත්නම් සියල්ල සම්පූර්ණ කරගෙන මනස නිදහස් කරගන්නවද? මොකද්ද හොඳ? කිසිවක් අවශ්‍ය නැති තත්වයට මනස ගේනවද? නැත්නම් සියලු නැති වෙච්ච දේවල් හොයාගෙන මනස නිදහස් කරගන්නවද? ඔය දෙකෙන් මොකද්ද හොඳ? කිසිවක් අවශ්‍ය නැති තත්වයට මනස ගන්න පුළුවන්. සියල්ල හොයලා කවදාවත් ඉවර කරන්න කොහේ ඉවර කරත් අඩුවක් තියෙනවා. මොනවා තිබුණත් අඩුවක් තියෙනවා. දැන් අපි මහා ධන කුවේරෝ ඉන්නවා. ඒගොල්ලෝ ධනෙ හම්බ කරලා දරුවෙක් හදන්න යන දරුවා අංග විකලයි. හුට්ට පටස්. ගෙවල් තියෙනවා, 5 ස්ටාර් හොටෙල් තියෙනවා, වාහන තියෙනවා. දරුවා දිහා බලාගෙන හූල්ලනවා. ඔච්චර තමයි. යකෝ 18න් බඳිනලා බැඳලා ඉස්සෙල්ලා පස්සේ සල්ලි හොයාගත්තම ඉවරයිනේ. ඒ නිසා මිනිස්සෙට ජීවිතේ කොහෙන් හරි අඩුවක් තියෙන එක හොඳයි. ඒ අඩුව තමයි යාට යා කවුද කියලා දෙන්නේ. ඒ අඩුව තමයි යාට යා කවුද කියලා දෙන්නේ. කවුරු හරි සියල්ල සම්පූර්ණ කරන්න ගියොත් ඒක කරලා කොහොමත් කරන්න බෑ. ඒ නිසා
මේ ලෝකේ ඉන්න මිනිස්සුන්ට කොහේ හරි අඩුවක් තියෙනවා. ඒ අඩුව තමයි එයාට වටිනම වස්තුව. නමුත් එයාට ඒක තේරෙන්නේ එයා ඒ අඩුව පුරවන්න එක එක දේවල් කර ඉන්නවා. ස්වභාව දහම අඩුවක් තියන්නෙම ඊතර වෙන්න උදව්වක් කරන්න. දැන් බලන්න අර එයාට බිනින්දක් නැතුව අඩුවක් තියපේක හොඳයිද නැද්ද? හොඳයි. ඒකනේ ඊතර වෙන්න උදව්වක් කරේ. අර බඩු ටික අරගෙන ගියපේක හොඳයිද නැද්ද? හොඳයි. ඒකනේ ඊතර වෙන්න උනේ. ඒ අඩුව තමයි අපේ ජීවිතේ අපිව කවදාකාරී මොකද්ද? සියලු අවශ්‍යතාවලින් මුදවන්නේ. මොකද අඩුවක් తీරකොට කොච්චර දේවල් කරත් නිදහසක් නෑ. කොච්චර දේවල් කරත් නිදහසක් නෑ. ඔලයි පපුවට තට්ටු කරලා අහන්න. ඊට පස්සේ අඩුව වලට හූල්ලන්න එපා. ඒ අඩුව ජීවිතේ වටිනාම දේ වශයෙන් දකින්න. ඒක තමයි ඔබට සත්‍යයේ දොර විවෘත කරන්නේ. මං කියන්නේ ඉගෙන ගන්න ගිහිල්ලා එකකින් හරි ෆේල් වෙන එක හොඳයි. ඔක්කොම පාස් වෙන එක නරකයි. ඊට පස්සේ මොකද වෙන්නේ? මමත් ඒ වැඩි වෙලා දුක් ගොඩාක් විඳිනවා. එකක් හරි අඩු වුණාට පස්සේ මොනවා හරි හොයන්න යනවා. ඇයි මට මෙහෙම වුනේ? නේ? නිකන් සාමාන්‍ය ඔක්කොම පාස් වුණාම මම තමයි ලොක්කා කියලා හිතන්නේ. හැබැයි ඌ එතනින් ඉවරයි. බලන්න මේ ලෝකේ ඉහළට ගිය කිසිම මිනිස්සෙක් කවුද? හොඳට විභාග පාස් වෙච්ච ඇවුත් නෙවෙයි. බලන්න මෛත්‍රීපාල සිරිසේන. කවුද විභාග පාස්ද? නෑ. හැබැයි රටක ඉහළට ගියා. ඒ මොකෝ අඩුවක් තියුවොත් එයයි ඉහළටම යනවා. ඒවා මේ භෞතික උදාහරණයක් කිව්වේ. අඩුවක් නොතියුවොත් එයයි නතර වෙනවා. මොකද වෙන්නේ? මේ ඊතර වීමෙත් රහස ඕකයි. එයාට ටිකක් සියල්ල සම්පූර්ණ වගේ දැනුණොත් එයයි මොකද වෙන්නේ? එතන හිර වෙනවා. එයාට හොයන්නේ යන්නේ එයා හිතන්නේ සම්පූර්ණ නෑ. මොකද එයාට දැනෙන්නේ නෑ. හැබැයි අසම්පූර්ණයි කියලා දැනුණොත් හොයාගෙන යනවා. මං කියනවා නිකමට කල්පනා කරලා බලන්න. ඔයාලා ජීවිතේ ඉහළට ගියා නම් ඉහළට ගෙනිච්ච මොකද්ද? ඔයාලගේ දුර්වලතාවය. භෞතිකව වුණත් ආධ්‍යාත්මික වුණත් එහෙමයි. දුර්වලතාවය සම්පූර්ණ කරන්න තමයි අපි මහන්සි වෙන්නේ. එතකොට අපි නොදැනුවත්ව මොකද වෙන්නේ? ඉහළට ගහට ගිහිල්ලා. දක්ෂ මිනිස්සේ කැමතිස්සෙම හදන්නේ දුර්වලතාවය අවසන් කරලා දාන්න. තමන්ගේ තියෙන දුර්වලතාවය අවසන් කරලා ඒ අවසන් කරනකොට යාට ගොඩාක් දේවල් මුණ ගැහෙනවා. දැන් මහින්ද රාජපක්ෂ හිටපු එයාත් මොකෝ ඉහළට ඉගෙන ගත්ත කෙනෙක් නෑනේ. ගොඩාක් ඉගෙන ගත්ත මිනිස්සුන්ට එහාට බලය ධනය එවෙන් ගිහිල්ලා නේ. ඇයි ඒ? ඒගොල්ලොන්ට අඩුවක් පෙන්වන අනිත් අය අතර හැමතිස්සෙම උඹ තාම අර කට්ටිය වගේ නෑ. ඉතින් අර කොහේ හරි කරුමක යනවා. ඒක ඒ අඩුව දකිනකොට යන්න තිබුණ හරි තැන එතෙන්ට ගියේ නෑනේ. කවුද? මොකද්ද? අර අඩුව දැනගෙන අයින් කරන ගමන යන්න ඕනේ. ගියේ මොකද්ද? භෞතික දේවල් පස්සේ. මිනිස්සු කරේ ඕක. තමන්ගේ ජීවිතේ අඩුවක් දැනනකොට ඒ අඩුව වහගන්න භෞතික දේවල් හෙව්වා. මොනවද හෙව්වේ? ඉතින් ඒව ලැබුණා. හැබැයි තමන්ව හෙව්වනම් මොකද වෙන්නේ? සදාටම දුකින් නිදහස්. දැන් මෛත්‍රීපාල අංකල්ට ලැබිලා. දැන් නිදහස්ද? නේද? ඔක්කොම බයිනේවා අහන් ඉන්න ඕන. ඔක්කොම කියනවා අහන් ඉන්න ඕන. දැන් නිදහස් වුණා පෙරදිච්ච එක්කෙනා. නැත්නම් යට පුළුවන් පාසි කුඩා කියලා නාන්න. එහෙමයි. භෞතික දේවල් වලට ඉහළට යනකොට නිදහස මොකද වෙන්නේ? නැති වෙනවා. දුක වැඩි වෙනවා. මොකද වැඩි වෙන්නේ? දුක වැඩි වෙනවා. ඒ දුක වැඩි වෙන්නේ ආධ්‍යාත්මික ගවේෂණය නොකරපු මිනිස්සෙට. ගවේෂණය කරපු මිනිස්සෙට ඒක වෙන්නේ නැහැ. ආධ්‍යාත්මය පිළිබඳව යම් කිසි ආකාරයක අවබෝධයක් නැත්නම් මොකද වෙන්නේ? භෞතික දේවල් වලට සාපේක්ෂව දරුවන් ඉහළට ඉගෙන ගන්නකොට දරුවෝ මුලට යනකොට අම්මගේ තාත්තගේ මොකද වෙන්නේ? ඔළුව වැඩි වෙනවා. අං එනවා ඩබල් අං. දුක වැඩි වෙනවා. මොකක්ද වෙන්නේ? ඇයි? ඒ තුල තමයි මම මවා ගන්න. කවුද මවා ගන්නෙ? මමත් ඒ වැඩි වෙන්න මොකද වැඩි වෙන්නේ? දුක වැඩි. දැන් පන්සලේ ගිහලා වෙනද වගේ නිදහසේ බොමලුව වටේ යන්නත් බෑ. ඇයි පුතා දැන් ඇමරිකාවේනේ? යන්න ගිහිල්ලා බෙල්ල කඩා ගන්න පඩි පෙලේ වැටිලා.
ඒකේ යන්නේ. ඒක තමයි එහෙම වෙන්නේ සාමාන්‍ය ඒ එන්නේ තමන් ගැන දන්නේ නැති නිසා. තමන් ගැන හොයාගෙන යනකොට තමන්ට හම්බ වෙන හරි ලස්සන රහසක්. ඒ මොකක්ද ඒ රහස? මේ මම කියන හැඟීමම තමයි මේ සියලු දුක්ඛ ස්කන්ධය මේ චිත්තසංතානට දීලා තියෙන්නේ. ඔබ ගැන හොයාගෙන යනකොට ඔබට ඒක දැනේ. නැත්තම් මොකද වෙන්නේ? මේ ලෝකේ අනාර්ය පරිශ්‍රණයක් කරන්න තියෙනවා. ආර්ය පරිශ්‍රණ සූත්‍රයේ අනාර්ය පරිශ්‍රණය ආර්ය පරිශ්‍රණය කියලා මජ්ක්‍ධිම නිකාය. මේ ලෝකේ මිනිස්සු කරන අනාර්ය පරිශ්‍රණය මොකද්ද කරන්නේ? අනාර්ය පරිශ්‍රණයක් කරනවා. මොකද අනාර්ය පරිශ්‍රණයක් කියන්නේ? යමක් සොයාගත්තට පස්සේ ඒකෙන් කඳුලක් ලැබෙනවා නම් අසහනයක් ලැබෙනවා නම් ඒ අනාර්ය පරිශ්‍රණයක්. මොකද අර්ථ දැක්වීම? යමක් ඔබ ජීවිතේ සොයාගත්තට පස්සේ ඒ හොයාගත්තු දේ තුල කඳුලක් වැඩි වෙනවා නම් අසහනය වැඩි වෙනවා නම් දුක වැඩි වෙනවා නම් ඒ ඔබ හොයා ගන්න කරපු පරිශ්‍රණය අනාර්ය පරිශ්‍රණයක්. හරිනේ. දැන් ඔබ දරුවෝ හොයාගෙන ඒක ආර්යද අනාර්යද? ඇයි අනාර්යයි කිව්වේ? ඒගොල්ලෝ නිසා දුක් වැඩි. කොහේ හරි ගියොත් ගෙදරට එනකන් නිදහසක් නෑ. දිනවද? ලෙඩ වුණොත් නිදහසක් නෑ. එතකොට මොකද්ද වෙලා? කඳුලක් වැඩි වෙලා. මොකද වැඩි වෙලා තියෙන්නේ? කඳුල හා අසහනය වැඩි වෙලා ඒකට අනාර්ය පරිශ්‍රණයක්. ඔබ රස්සාවක් හොයාගත්තා. මොකද්ද හොයාගත්තේ? රස්සාව. ඒ රස්සාව නිසා මොකද වෙන්නේ? ඒකට වෙලාවට යන්න ඕන නොගියොත් අවුලක්. ඒ වෙලාවට නිවාඩු හරියට අරගෙන මොකද? ඒ රාජකාරී වලට ඒවට වාර්තා කරන්න ඕන. එහෙම නැත්නම් කඳුලක් ශෝකයක් අසහනයක්. ඒ හොයාගෙන ජීවිතේ හොයාගත්ත දේ මොකද්ද වැඩි වෙලා තියෙන්නේ? කඳුල හා අසහනය. ඒකත් අනාර්ය පරිශ්‍රණයක්. ඔබ හොයාගත්ත රත්තරන් බඩු ටික. මොනවද හොයාගත්තේ? රත්තරන් බඩු ටික. ඒක හොරු ගන්නවා. ඒක ගැන පරිස්සම් කරන්න ඕන. කබඩ වල දාලා ලොක් කරන්න ඕන. CCTV හයි කරන්න ඕන. බැංකු වල දාන්න ඕන. ඒ හොයාගත්ත රත්තරන් බඩු වලනොත් එකතු වෙලා තියෙන අසහනයක් හා කඳුලා විතරයි. අනාර්ය පරිශ්‍රණයක්. මොන පරිශ්‍රණයක්ද? ඔබට ලොකු උගත්කමක් ලැබිලා. ඔබ හොයලා උගත්කම, බුද්ධිමත්කම. එතකොට ඔබේ බුද්ධිමත් භාවයට අනිත් මිනිස්සු බානිනෝ, ගරහනෝ, මෝඩයෙක් කියලා කියන. එතකොට ඔබ රත් වෙනවා. ඔබට ඇඬෙනවා. එතකොට ඒ ඔබ හොයාගියදී මොකද්ද? අනාර්ය පරිශ්‍රණයක්. දැන් ඔබ බොඩා මහන්සිලා ඉගෙන ගත්ත දෙයට මොකද වෙන්නේ? සමාජ මිනිස්සු අවමාන කරනවා. එතකොට ඔබට දුකක් දැනෙනවා. මොකක්ද දැනෙන්නේ? කඳුලක් ඇති වෙනවා. මම මෙච්චර මහන්සි ඉගෙන ගත්ත දෙයට මිනිස්සු අවමාන කරනවා. එහෙනම් කඳුලක් නැගෙනවා නම් දුකක් දැනෙනවා නම් ඒ අනාර්ය පරිශ්‍රණයක්. ඒ මොන පරිශ්‍රණයක්ද? මේ ජීවිතේ මොන පරිශ්‍රණයක්ද? දුකක් හා අසහනයක් පවතින පරිශ්‍රණ කර ඇත. එච්චරයි. හරි සරලයි. ගයක් හදාගන්න. මොකද්ද හදාගන්නේ? ගයක්. ඊට පස්සේ මකුණු දැල් කඩන්න ඕන, රැක ගන්න ඕන. එතකොට මොකද්ද වෙන්නේ? ඊට පස්සේ ඉඩම ලකුණු මායින් කරන්න ඕන. ඔප්පු හදන්න යන්න ඕන. ඔප්පු කාන්තෝරුවේ වාඩි වෙලා ඉන්න ඕන. ලෝය කෙනෙක්ට ගාණක් දෙන්න ඕන. දැන් මේ හොයාගත්තු දේ දුකක් කඳුලා මොන පරිශ්‍රණයක්ද? අනාර්යයි. මම කියන්නේ ඒව කරන්න එපා කියලා නෙවෙයි. අපි ජීවිතයක හොයන්නේ ඔච්චරයිනේ. කන්නට එකයි, උගත්කමයි, බුද්ධිමත්කමයි, ගේදරයි, වාහනේ. ඕවා තමයි හොයන්නේ. අන්තිමට අපිට කිසිම දෙයකින් සහනයක් ලැබිලා පිළිගන්න. හදවතෙන් තට්ටු කරලා අහන්න. මානස උපරිම සහනයකට ගිහිල්ලාද? කියලා දෙයලා අහන්න. ඒ හොයාගත්ත දේවල් වලින්, මහන්සි වෙච්ච දේවල් වලින් මානස උපරිම සතුටා භුක්ති විඳිනවද? කොහේ හරි අඩුවක් තියෙනවා. ඒ අඩුව තමයි හොඳ. සමහර මෝඩ මිනිස්සු ඉගෙනගෙන ටිකක් හොඳට ඉගෙනගෙන ගෙයකුත් හදාගෙන වාහනයකුත් හදාගෙන අඩුවක් නෑ කියලා හිතනවා. අවසානයේ මොකද වෙන්නේ? නව ලෝකෙදී හරි ආසිරියකෙදී හරි හුස්ම ටික යනකොට මට යන්න බෑ කියලා කියනවා. පව් ඵලයල්ලා.
ඒකයි වෙන්නේ. දැන් මට දරුවෝ බලන්න ඕන. දැන් මට අයිත් යන්න ඕන. බෑ ඒතකොට පහු වෙලා වැඩි. මොකක්ද වැඩි? පහු වෙලා වැඩි. හොඳට තේරුම් ගන්න. ගෙවල් ඒ මම මේ කියන කතාව තේරුම් ගන්න. එතන බුදුවරු ආර්ය පරිශ්‍රණය කරන ආර්ය පරිශ්‍රණය කියන්නේ මොකද්ද? තමා කවුද කියලා හොයා ගැනීම. මොකද ආර්ය පරිශ්‍රණය? තමා හොයන දේ තුල තමාට දුක අඩු වෙන්න ඕන. එච්චරයි. තමන් හොයන දේ තුල තමන්ට දුක අඩු වෙන්න ඕන, මානසික දුක අඩු වෙන්න ඕන, පුදුමාකාර සතුටක් දැනෙන්න ඕන, ප්‍රීතියක් දැනෙන්න ඕන. අතක් පයක් කැපුවත් සතුටින් ඉන්න පුළුවන් වෙන්න ඕන. අන්න හරි. එහෙම එකක් ලැබිලා තියෙනවා වැඩේ හරියටම හරි. ඒකට කරන්න එකම දෙයක් තියෙනවා. ඒ පරිශ්‍රය මොකද්ද? මෙයා ගැන 100න් ඉන්න ඕන. කවුද? කවුද මම? මුළු ලෝකෙම හදලා අපේ මුළු බොඩි එකම දීලා තියෙන අපේ කර්මයට මොකද්ද? එළියම හොයපල්. ඒ කියන්නේ අපිට මේ ස්වභාව දාම අපිට මේක හදලා දීලා තියෙන්නේ සංසාරේ යන්නම. වෙන මොකටවත් මේ ශරීරය නිර්මාණය වෙලා තියෙන්නේ. ඵලයල් ඇති වෙන්න. අයිත් හම්බුණත් අයිත් දෙන්නේ මේ විදියට. ඒ නිසා S2 මෙහෙම දුන්නා ඉඳ ඇති වෙන්න ඇවිදිනවා. ඉවරයක් තියනවද? මේ ලෝකේ ඇවිදලා ඉවර කරන්න පුළුවන්ද? රූප බලලා ඉවර කරන්න පුළුවන්ද? බෑ. ඊළාට හොඳ සද්ද අහා යනවා. සද්ද අහලා ඉවර කරන්න පුළුවන්ද? බෑ. සුවඳයි ලෝයේ මල් පැණි. හොය යන. ඉඹල ඉවර කරන්න පුළුවන්ද? බෑ. ඉවර කරන්න බෑ. එතරම් භික්ෂුන් වහන්සේ නම බුදුහාමුදුරුවන්ගෙන් ඇවිල්ලා අහනවා බුදුහාමුදුරුවනේ මේ හැමෝම ලෝකය කියලා මට නම් තේරෙන්නේ නැහැ ඔය අපබ්‍රංශේ. බුදුහාමුදුරුවනේ මට කියලා දෙන්න ලෝකේ අනු කුමක්ද? බුදුහාමුදුරුවෝ කිව්වා ලෝකේ අනු මෙච්චරයි. මොකද්ද? ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. ඔන්න ලෝකේ. මා කියන්නේ ගැඹුරු කතාව බුදුහාමුදුරුවෝ මේ පන්තියට නැක පැහැදිලි. බුදුහාමුදුරුවෝ කිව්වා ඇස, කන, නාසය, දිව, ශරීරය, මනසයි ලෝකේ. ඔහිට යා ලෝකයා ඇත්තටම නැහැ. ඔල ඇස් දෙක වහලා කන් දෙක වහලා නාස් දෙක වහනකොට ලෝකෙන් භාගයක් ඉවරයි. ඉතුරු තුනක් ඇවොත් ලෝකේ සදහටම ඉවරයි. බලන්න ඇස් දෙකක් නැතුව කන් දෙකක් නැත්තම් නහයකුත් නැත්තම් දිවකුත් නැත්තම් කයකුත් නැත්තම් හිතකුත් නැත්තම් මොකද වෙන්නේ? මොකද වෙන්නේ? යා කොයි විදිහට වාඩි වෙලා බණ අහන්න ඕනේ නැහැ. මේක මොන කරදරයක්ද? කවදද බණ අහලා ඉවර කරන්නේ? ඔන්න ඔය 6 නැති වෙච්ච දවසට. ඔය 6 තීනකන් තියෙන්නේ ලෝකයක්. මොකක්ද තියෙන්නේ? හැබැයි ඒක මම ඔයගොල්ලන්ට කියා දීලා ඒක සියල්ල මොකද්ද? මායාවක්. මොකද්ද? ඔය 6 නිසා මොකද්ද? විපාක වලට අනුරූපව හදන. තමන් ගැන හොයා ගන්නකොට අල්ල ගන්න ඕන හොඳම කෙනා තමයි කවුද? තමසිත. කවුද අල්ලන්න ඕන? තමසිත. සිතේ මේ වැඩ කැල හිත හරිම මනරම්. හිත හරිම ලස්සනයි. ඒක අල්ලනකොට ඒක හරියට මේ වැඩ කරන්න හැටි පේනවා. විපාක වැඩ කරන්න හැටි පේනවා. ලෝකය හදන හැටි පේනවා. පේනකොට ඒ තුල තමන්ව ඒ තුල නැති ඔබව මවන හැටි පේනවනේ. ඔබ නැහැ. ඔය තුල මවන. බලන්න. ඇහැට වර්ණයක් ස්පර්ශ වෙනකොටම තමයි ලෝකයක් හැදෙන්නේ. කනට සද්දයක් ස්පර්ශ වෙනකොටම තමයි ලෝකයක් හැදෙන්නේ. නායට සුවඳක් ස්පර්ශ වෙනකොටම තමයි ලෝකයක් හැදෙන්නේ. මනසට අරමුණක් ගැටෙනකොටම තමයි ලෝකයක් හැදෙන්නේ. ඕකනේ ලෝකය. ඒක ඔබ ගැන 100න් ඉන්න කියලා කියන්නේ ඒකයි. ඔබ ගැන 100න් ඉන්නකොට ඔබට මේක අල්ලන්න පුළුවන්. බැරි නේ. එච්චර කාලයක් ගන්නෙ අමාරුත් නෑ. අමාරු කාටද දන්නවද? අම්මන්ඩිලාට. අනිත් ඈවුන්ගේ අදකුද හොයලා ආයට අමාරුයි. අමාරුයි. තමන් ගැන හොයන්න පුළුවන්ද? අර පුරුද්දම
මොකද පේපර් වල අනිත්‍ය වුන් ඒවා ලියලා. උපාසකම්මට කොහොමද කියලා අහුවම අර උපාසකම්ම අද ආවේ නැහැ කියලා කියන්නේ. ගිය සතිය ආවේ නැත්නම් මොකද අහුවම එයි ආවේ නැහැ මටත් ආවේ නැහැ. අහන්නේ උඹ ආවේ නැත්තේ ඇයි කියලා. කියන්නේ අනිත් එක ආවේ නැහැ කියලා. හොඳට කල්පනා කරලා බලන්න. ඒක නිසා මොකද්ද? තමන්ගේ හිත බලන්න. මේක මේ ඉගෙන ගන්න ඕන දෙයක් නේ. හරියටම තමන් ඇල්ලුවොත් මේ ආයතන 6 තුල මේ ලෝකය හදන හැටි මොකද වෙන්නේ? ඔබට ඔබ කියන්නේ කවුද කියලා අවබෝධ වෙනවා. ඔබ නිදහස වෙත ප්‍රවිෂ්ඨ වෙනවා. මොකද්ද නිදහස කියන්නේ? ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස නැති තැන. ඊතර තමයි ලෝකයක් නැත්තේ. ඒ හැය නැත්තම් ඔබත් නැහැ. දුකත් නැහැ. ඔබත් නැහැ, දුකත් නැහැ. පැහැදිලිනේ? ඔය හැය නැත්තම් මොකද වෙන්නේ? ඔබ නේ. ඒතර ඔය හැය මැවෙන්නේ කොහොමද? මැවෙන්නේ ගැටීමේ. මොකෙන්ද මැවෙන්නේ? පස්ස ස්පර්ශයෙන් මැවෙන්නේ. විපාක අරමුණ ගැටෙනවා චක්කු විඥානේ. එතකොට මොකද වෙන්නේ? එහෙමම ලෝකයක් හැදෙන. ඉතින් හරියට 100න් හිටියනම් ඕක අල්ලන්න බැරි මොකෝ. ඕක ටිකක් අල්ලගෙන යනකොට මොකද වෙන්නේ? හිතට ඕක හදා ගන්න බැරි වෙනවා. ආයතන 6ක් හදා ගන්න බැරි වෙනවා. හදා ගන්න බැරි වෙච්ච ඒවා වෙල නිදහස් එන මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙනවා. ප්‍රවිෂ්ඨ වුණොත් නිදහස් වෙලා අවසන් වෙනවා. ඊට පස්සේ නම් ඉතින් එච්චර අමාරු නෑ. නිදහස් වෙන ක්‍රමය අල්ලගත්තොත් ඊට පස්සේ අමාරුවා නෑ. ඒ තාකල් 100න් ඉන්න ඕන. මොකකින් ඉන්න ඕනද? 100. දැන් බලන්න. ඔයාලට සීලයක් ගැන කිව්වෙත් නෑ. සමාධියක් ගැන කිව්වෙත් නෑ. නිදහස් වීමක් කිව්වා. මොකද කිව්වේ? ඕගොම බල ඉනොත් ත්‍රිවිධ ශික්ෂාම වැඩෙනවා. සීල සමාධි ප්‍රඥාම වැඩෙනවා. හැබැයි ඔයලා සිල් පුරලා සමාධිය වඩලා ප්‍රඥාව උපදවලා මෙතේ බුදුන් දැකලා අමිතෝදන බුදුහාමුදුරුවෝ දැකලා ඊළඟට නිවන් දකින්න බලාගෙන ඉන්න. හරිම සරලව කිව්වා. මොකද කිව්වේ? 100න් ඉන්න ඔබ ගැන හොයන්න ආයතන 6 වැඩ ගන්න හැටි බලන්න බලලා ඉවර වුණාම ඔක්කොම ඉවරයි. ඒව ගැන කියනකොට නම් නිදිමතයිනේ. මෛත්‍රී පාල ගැන කියනකොට hina වෙනවා. ඒ වගේ තමයි මිනිසුන්ගේ හැටි තියෙන අනිත්‍යව ගැන කියනකොටම හරි ආසයි. තමන් ගැන කියලා දෙනකොටම මොකෝ හරිම අමාරුයි. හදවතට තට්ටු කරලා අහන්න. ඒ ඔහෙලගේ වරදනේ පුංචි කාලේ ඉඳලා මොකද වෙන්නේ? අකුණු ගහනකොට කන වහලා පුරුද්ද. මම කියවනේ අකුණු ගහනකොට කන් වහනවයි කියලා. හොඳට තේරුම් ගන්න. මේක ලෝකයේ තියෙන අමුතුම නිදහසක්. මේක ලෝකේ නිදහස් වෙන තියෙන කොමියුනිස්ට් පක්ෂ තියෙනවා. තියෙනනේ වාසුදේව මහත්තයාගේ දවස කොමියුනිස්ට් පක්ෂය තියෙනවා. ඊළාට තියෙන මොකද්ද සමාජවාදී තියෙනවා. අරගල නිදහස් වීමේ අරගල. ඒකකටවත් මිනිස්සෙක් නිදහස් කරන්න බෑ. මිනිස්සෙක් නිදහස් කරන්න නම් මේ ආයතන හයෙන් නිදහස් වෙන්න ඕන. මොකෙන්ද නිදහස් වෙන්න ඕන? තමන්ට තමාව නැති ප්‍රෝඩාව අල්ලන ආයතන හයෙන් නිදහස් වෙන්න ඕන. දැන් ඔයගොල්ලෝ මේ පිනොත් චිත්ත වීතියක් කියලා දුන්නා. අදත් ඒකේ ඉතුරු ටිකක් කියලා දෙන්න. දැන් ඕක මේව කරගන්න. මේ දැන් මේ කියන්නේ තියරි එක. දැන් ඔය කිව්වක ඇති ප්‍රායෝගිකව කරන්නේ. මේ කියන්නේ මොකද්ද? ලෝකයක් හැදෙන විදිය. අපේ හිත නිතරම තියෙන්නේ වැඩිපුරම තියෙන භවාංගගත වෙලා. මොකක් වෙලාද? භවාංග සිතක් කියලා කියන්නේ. භවාංග සිත. මොනවද? ඒවා හොයන්න එපා. දැන් මම සිත් ඉගන්න ඔබ ඒවා වෙන් කළා දුන්නම හරි. ඒකට අරමුණක් තියෙනවා. ඊළාට අපේ ඇහැට වර්ණයක් අපේ දස කලාප වලට කර්මයෙන් හදපු දස කලාප වලට වර්ණයක් වදිනකොට භවාංග චලන. මොකද්ද? භවාංග චලන. ඊළඟට භවාංග උපච්ඡේද. ඊළඟට පංචද්වාරා
ඊළඟට දැන් ඇහි නම් වදින්නේ මොකද්ද? චක්කු විඤ්ඤාණ. ඇහි උපදින මේක මේ ඇවිල්ලා මේ සිත මොකද්ද? මේකට කියන විපාක සිතක් කියලා. මොන සිතක්ද? මේ ඔක්කොම මේවත් විපාක සිත තමයි. මේක නැතුව ඊළඟට උපදිනවා මොකද්ද? සම්පටිච්ඡාන. ඊළඟට සම්තීර. ඊළඟට වත්තපන. ඊළඟට ජවන. ජවන. ඊළඟට තදාරම්මන. ඊළඟට භවාංග. මොකද්ද? අපේ ඇහි වර්ණයක් වැදුනොත් මේකට කියනවා මේ ඇහැ මුල් කරගෙන ගියපු සිත ඇහැ මුල් කරගෙන පාරක යනවා. පාරට කියන්නේ වීතියක්. මොකද්ද? වීතියක්. මේ පාරේ යන්නේ හිත. ඒ නිසා මේකට කියනවා චිත්ත. මේක ඇහැ මුල් කරගෙන යන නිසා කියනවා චක්කුද්්වාරික. මොකද්ද? චක්කුද්්වාරික චිත්ත වීතියක්. ඇහැ නිසා ඇහි වර්ණයක් වැදීම නිසා ලෝකයක් මැවෙනවා. එච්චරයි. එතකොට පින්නතුනේ ඇහි වර්ණයක් ගැටුනොත් මේ වීතියක් අනිවාර්යෙන් හට ගන්නවා. ඇහි වර්ණයක් ඇදුනොත් මේ වීතියක් අනිවාර්යෙන්ම හට ගන්නවා. හිතට එයින් පිට යන්න බෑ. ඇයි බැරි? ඒ කියන්නේ බුදුහාමුදුරන්ගේ ඇහි වර්ණයක් ඇදුනත් මෙහෙම තමයි. මේ ජවන් වලදී ඒව ක්‍රියා ජවන් බවට පත් වෙනවා. නමුත් ඉතින් වීතිය මෙහෙම තමයි. ලෝකේ තියෙනවා ධර්මතා. ඒවා අහන්න එපා ඇයි එහෙම වෙන්නේ කියලා. ඒවට උත්තර දෙන්න බෑ. මොනවද? මම මේ පින්නතුන් අහන්නේ වටයි උත්තර දෙන්න යන්නේ. උත්තර දෙන්න පුළුවන් නම් දෙන්න. ඇයි අහසේ ඉඳලා පොළොවට වහින්නේ? ඇයි පොළොවේ ඉඳලා අහසට වහින්නේ නැත්තේ? ඔල කවදාවත් දැකලාද පොළොවෙන් අහසට වැහින වැහි? දැකලා තියෙනවද? දැකලා තියෙන්නේ? දැන් කාට හරි කියනවා අනාගතේ එනවා පොළොවෙන් අහසට වැහින වැස්සක් දවසක් කට්ටිය ඔක්කොම නිවාඩු දාලා බලන් ඉන්නවද නැද්ද? බලන් ඉන්න එපා. කවදාවත් මේ කල්පය අවසන් වෙනතුරු ඒක වෙන්නේ වැහි වහින්නේ අහසෙන් පොළොවට විතරයි. ඇයි එහෙම කියලා අහන්න එපා. මම අහන්නේ ඇයි ගංගාවක් කන්ද මුදුනකින් පටන් ගන්නේ නැතුව ඇයි මුහුදෙන් කන්දක් මුදුනට ගියේ නැත්තේ ගංගා? සාමාන්‍ය ගංගාවක් කන්දක ඉඳලා මුහුදට එන්නේ. වාහනේ ඇයි ඒක මෙහෙමුන් නැත්තේ? මුහුදෙන් පටන් අරන් කන්දෙන් ඉවරුනේ නැත්තේ? උඩට ගැලුවේ නැත්තේ? ඇයි අහන්න එපා. එහෙම තමයි එම වෙන්නේ. ඇයි දියැල්ල පල්ලෙහාට කඩන් වැටෙන්නේ? ඇයි දියැල්ල පල්ලෙහා ඉඳලා උඩට කඩන් වැටෙන්නේ නැත්තේ? ඇයි? ඒක ස්වභාව ධර්මයේ රිද්මය. ඒක මොකද්ද? ස්වභාව ධර්මයේ රිද්මය. ඒවට අපිට මුකුත් කරන්න බෑ. ඇයි අහන්නේ? පය දිහා බලාගෙන විතරක් ඉන්න. ඊට එහා දෙයක් කාටවත් කරන්න බෑ. ඒකට කියන්න තියෙන එක ස්වභාව ධර්මයේ රිද්මය කියලා විතරයි. හරි ලස්සනයි ඒ වෙච්ච විදි. ඒවට අපි ඒ වගේ ස්වභාව ධර්මයේ තියෙන ලස්සන රිද්ම වලට කියන නියාම ධර්ම. මොන ධර්මද? නියාම ධර්ම. පොල් ගෙඩියෙන් පොල් පැලයක්. කොස් ඇටයෙන් කොස් ගෙඩියක්. කොස් ගහ. වී ඇටයෙන් ගොයන් ගහ. ඇයි වී ඇටෙන් කොස් ගහක් හැදෙන්නේ නැත්තේ? ඒක ස්වභාව ධර්මයේ රිද්මයක්. ඒක ස්වභාව ධර්මයේ රිද්මයක්. ඒ විදියට සිද්ධ වෙනවා. ඒවට කියනවා මොකද්ද? නියාම ධර්ම. ඒ නිසා හිතක් වර්ණයක හැප්පුණාම, සද්දයක හැප්පුණාම, රසයක හැප්පුණාම හිතක් ගලන්නේ මේ විදියට. ඒකට කියනවා මොකද්ද? චිත්ත නියාම. මොන නියාමද? චිත්ත නියාමයක්. ඇයි අහන්න එපා. ඒක කරන්න කෙනෙක් නැහැ. දැන් අහස ඉඳලා වැස්ස පොළොවට වස්සන්න කෙනෙක් නැහැ.
දියැල්ල පල්ලෙහා උඩ ඉඳලා පල්ලෙහාට දාන්න කෙනෙක් නෑ. ඒක යම් යම් හේතු මත ඒ විදියට සිද්ධ වෙනවා. අර හොඳට තේරුම් ගන්න. ඒ වගේම සිතක ඇහි මේ කර්මයෙන් ලැබිච්ච දස කලාපවල වර්ණ ඡායාවක් වැටුනහම මේ විදියට සිතක් ගලනවා. මේක තමයි හැටි. ඒ රටාව තමයි. ඒකට අපි කියනවා චිත්ත නියම. ඒකදී අපි මේ විදියට දැනගන්න ඕනේ. මොකද භවාංග චලන, භවාංග උපච්ඡේද, පංචද්වාරා වර්ජනය, චක්කු විඥාන, සම්පටි විඥාන, සම්තීරණ, වොත්තපන, ජවන්, තදාරම්මන, භවාංග. නැවත මුලට එනවා. නැවත ඊට පස්සේ අර ඊළඟ මනෝද්වාරික වීතිය අපි පස්සේ බලමු. දැන් හරි ලස්සනට දැන් මෙන්න මේ වෙන සිද්ධිය. ඒ කියන්නේ මුලින්ම වර්ණේ වැදිච්ච ගමන්ම චක්කු විඥානය උපදින්නේ නැහැ. මේ රටාවෙන් කැඩිලා ඇවිල්ලා මෙතනට උපදින්නේ. එතකොට ඊට පස්සේ ලෝකය මවන්නේ තවත් සිත්වලකින්. බලන්න මම අහන්නේ මේ හිතේ ඔබ ඉන්නවද? මේ හිතේ ඔබ ඉන්නවද? මේ සිතක ඔබ ඉන්නවද? පාට පේන හිතේ ඔබ ඉන්නවද? නෑ. එතකොට මේ පාටට ක්‍රියාත්මක වෙන හිතේ ඔබ ඉන්නවද? කොහෙවත් ඔබ නැහැ. සිතක් උපදිනවා, බිඳෙනවා, සිතක් උපදිනවා, බිඳෙනවා, සිතක් උපදිනවා, බිඳෙනවා, ලෝකයක් මැවෙනවා. කිසිම දෙයක් ස්ථිරත් නැහැ. සදාකාලිකත් නැහැ. මොකද හේතුවකට ඵලයක් එච්චරයි. ඒ කිසිම තැනක අපි නැහැ. කර්මික මහත නැති අපි පේනවා. නේ? ඔව් ප්‍රශ්න මොනවද? දැන් ඒව නෑ මම අහන්නේ දැන් චිත්ත වීතිය ගැන. ඒක ගන්න නෙමෙයිද? ආයි ඉතින් අහන්නේ කෙටියෙන් අහන්න. ඒකත් කර්ම ප්‍රශ්නයක්. කර්මාකාර ප්‍රශ්නයක්. කම්ම විෂය අචින්තියෝ. මොකද්ද? කම්ම විෂය අචින්තියයි. ලෝකේ අහන්න ප්‍රශ්න කර්ම විෂය ගැන දන්නවට දෙයක් කියා දීපු දේ අහන්න එපා. ඒකට උත්තර දෙන්න බෑ. මොකද අචින්තිය විෂයක්. ඔහෙලා වුණ පඹ ගාලක මට පටලවන්න පුළුවන්. මම ඕන එකක් පටලවන්න. හැබැයි පටලවෙන්න එපා. හරිද? දැන් බලන්න මෙතන එක එක මිනිස්සු ඉන්නවා. හරිද? දැන් මේ පේන දේවල් කර්මයට පේන්නේ. ඇහෙන දේවල් කර්මයට ඇහෙන්නේ. එහෙනම් මේ ඔක්කොටම එකක් ඇහෙන්නේ. දැන් පොඩ්ඩක් කල්පනා කරලා දැන් ඇයි එහෙම වෙන්නේ? මේ ලෝකේ තියෙන දරුණුම දැල මොකද්ද? කර්ම දැල. මොකක්ද දැලද? කර්ම දැල. කාට හරි ඕන නම් දැලට මුකුත් කරන්න බෑ. Taman ගැට ගැහිච්ච තැන ලියලා නිදහස් වෙන්න පුළුවන්. ඒ දැල හැම පවතිනවා. ඒක උපේක්ෂා සාගත, සෝමනස සාගතද හොයන්න යන්න ඕන නෑ. Taman දැලෙන් අයින් වෙන්න. මොකෙන් අයින් වෙන්නද? දැලෙන් තමාව අයින් කරගත්තම හරි. අපිට ඒ දැලට මුකුත් කරන්න බෑ. මොකද? කර්ම දැල. ඇයි මේ අපි ඔක්කොම පෘථිවිය මේ විදියට හැදිලා තියෙන්නේ? ඇයි මේක කැරකෙන්නේ ඊට වටා? ඒව හොයන්න යන්න එපා. ඔක්කොටම කැරකෙන්නේ ඇයි කියලා. Taman කැරකෙන ලෝකෙන් අයින් වුණාම ඉවරයි. ඒකට කියනවා කම්ම විෂයෝ අචින්තියෝ. බුදුහාමුදුරුවෝ හිතන්න යන්න එපා උම්මත්තක වෙනවා. මොකක් වෙනවද? ඒක බුදවරු කියලා තියෙන්නේ. සෝමනස්සකට උපේක්ෂාව වෙනවා. ඒක එච්චරයි. අපිට වැදගත් වෙන්නේ මේ තමන්ගේ මේකෙන් මොකද තමන් මේ දැලෙන් අයින් වෙන එක විතරයි. එච්චරයි. බස් වැඩේ ඉවරයිනේ. තමන්ගේ දුක නිවිලා තමන් නිදහස් වුණාම ඉවරයි. මේක විශාල දැලක්. මම තවක් කතාවක් කියන්නම්. මුගලන් මහරහතන් වහන්සේ අම්ම තාත්තයි පෙර භවයක මරලා මොකද වෙන්නේ? කණ්ඩායමක් ඇවිල්ලා ගහලා පඬ කට කුඩු කරලා පඬ ගාලකට වීසි කරලා ගියා. හරිද? දැන් මුගලන් මහරහතන් වහන්සේ පෙර ගහපු කර්මෙන් දැන් ගුටි ගෑවා. හරි. එතකොට ගහපු අයට මොකද උනේ? උදේනි රජුරෝ ඒගොල්ලෝ අල්ලලා පොළවේ වලවල් ආරලා ඇත්තු දාලා හාල මැරුවා. ඇත්තු දාලා හාල මැරෙව්වා. ඊට පස්සේ මොකද උනේ?
ඒගොල්ලෝ මැරුණට පස්සේ ගිහින් නරක ආදී උපන්නා. එක මිනිස්සේ කර්ම දැලෙන් නිදහස් වෙනවා අනිත් ඔක්කොම ඒ දැලේම පැටලුණා. දැන් බලන්න ගහපු හොරු බලවත් කර්මය රැස් කරා රහතන් වහන්සේලාට ගහලා. උදේනි රජුරෝ ඒගොල්ලන්ට දඬුවම් දීලා එයයි කර්ම ඇත අහලා එයයි කර්ම රැස් කරා. මිනිස්සු බැනලා ඒගොල්ලෝ කර්ම රැස් කරා. මිනිස්සු හොඳ කියලා ඔයයිට නම් ඕක වෙච්ච එක හොඳයි. ඔයයි කෑ ගැහුවා වැඩි. එහෙම කියලා ඒගොල්ලෝ කර්ම රැස් කරා. එක්කෙනෙක් නිදහස් වුණා. ඒ කවුද නිදහස් වුනේ? ඇයි මේ දැල ගැව ගැන හෙව්වේ නැහැ? නිදහස් හෙව්ව කෙනා. දැල ගැන හෙව්වොත් නිදහස් වෙන්නේ නැහැ. දැල ගැන හෙව්වොත් ඒ දැලේ පැටලෙනවා එච්චරයි. පඹ ගාලා හොයන්න එපා. නිදහස විතරක් හොයන්න. ඇයි දැල මෙහෙමුනේ කියලා හොයන්න එපා. දැන් කවුරු හරි ඉන්නෝ මෙහෙම කෙනෙක්. මුගලන් මහරහතන් වහන්සේ නිදහස් වුණා. එතකොට මුගලන් මහරහතන් වහන්සේ මරනකොට බැනපු අය ඒ අයට මොකටද කර්ම රැස් වෙන්නේ? ඒගොල්ලෝ හරි සාධාරණයිනේ. ඒව කර්මයට අදාළ සාධාරණ අසාධාරණ කර්මයට අදාළ නැහැ. බැන්න නම් දේශයට අනුව විපාකේ හදලා ඇති. ඒ කියන්නේ ඔහෙල දැන් අපි කියමු ලයිව් අර ළමේ මරලා දැම්මා. කවුද සේයා? එතකොට අමානුෂ ලෙස මරලා ළමේ බයිනකොට කී දෙනෙක් බැන්නද? අර මරපු කොණ්ඩයට. ඇයි කොණ්ඩයට නේ කොණ්ඩ කවුද දන්නේ? මහානර බැනපු ඔක්කොම මොකේ පැටලුනේ? කර්ම දැලේ. කොණ්ඩේ මොකේ පැටලුනේ? කර්ම දැලේ. සේයා මොකේ පැටලුනේ? කර්ම දැලේ. කවුද නිදහස් උනේ? එක එකක්වත් නැහැ. ඔක්කොම පැටලි වෙලි ඇත. ඒකයි බුදුහාමුදුරු කිව්වේ මේක කර්ම දැලක්. මේක කපන්නේ කවුද? ප්‍රඥාවන්තයෝ විතරයි. කවුද කපන්නේ? තමන් ගැන හොයන කෙනා කපලා අයින් වෙනවා. අනිත් අයට කිව්වට ඒගොල්ලෝ අයින් වෙන්නේ ඒගොල්ලෝ එකේ පටලෙනවා. දැන් අපි රටක යුද්ධයක් ඇති වෙනවා. යුද්ධයක් ඇති වෙනකොට මොකද වෙන්නේ? 10ක් මැරුවයි කොම හානියමයි. යුද්ධ කළා ඒගොල්ලෝ කර්ම රැස් කරන දෙගොල්ලම. අන දීලා ඒගොල්ලෝ කර්ම රැස් කරනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? අප්පුඩි ගහලා මුළු රටම ඒ කර්ම දැලේ පැටලෙනවා. මුළු ලෝකෙම මේකේ පඹ ජාලාවක්. හොයන්න එපා. දැවලම තා පටලවන්න ඕනේ. අහන්න එපා. දැන් මම සාමාන්‍ය ඔබට වඩා කර්මය ගැන දන්න දේවල් තියෙනවා. ඒවා මම කියන්නේ නැහැ කියන්නේ නැත්තේ. කිව්වොත් ඔයලා පැටලෙනවා. මොකෝ වෙන්නේ? මට ඔයලා නිදහස් වෙනවා විතරයි. නිදහස් වුණාට පස්සේ එතනින් යා කතා ඉවරයි. දැන් බුදුරජාණන් වහන්සේ කර්මය පිළිබඳව දේශනා කරපු දේශනා තියෙනවා. ඒවෙන් අපි හිතලා යම් දේවල් අවබෝධ කරලා තේරුම් ගත්ත දේවල් තියෙනවා. ඒවා කියන්න ගියොත් මිනිසුන්ට මොකෝ වෙන්නේ? මිනිස්සු පඹ ගාලක පැටලෙන. ඒගොල්ලෝට ඒව හොය ඉතින් කවදාම මැරෙනකම් ඉවර කරන්න බෑ. දැන් මම ටිකක් කිව්වේ. ඔයලා එමෙ හිතලා නැහැ නේ මුගලන් මහරහතන් හිතලා තියෙනවද? හිතලා නැහැ. ඇයි මුගලන් මහරහතන් වහන්සේ විතරක් නිදහස් වුනේ කියලා? ඒ නිසා ඒ වචන මේවා තියරිනේ මේවා එච්චර හිතන්නේ බෑ. මේවා මේ විදිහට දරාගත්තම ඉවරයි. එතකොට ඒක නිසා දැන් මේ අහන්නේ චක්කු විඥානය උපේක්ෂා සහගත විපාක විඥාන. ඇයි සෝමනස් එක උපේක්ෂා වෙන්නේ කියලා. ඒක අහන්න බුදු කෙනෙක්ම ඕන ඇහුවා බුදුවරු උත්තර දෙන්නේ නැහැ. උම්මත්තක වෙනවයි කියලා නිකන් එන. ඔය ඔක හොයන්නේ උම්මත්තක වෙන පිස් වැදුන එච්චරයි. ඒ නිසා දැන් මෙන්න මේ ආකාරයට සිතක් මේ විදියට වර්ණයක් අල්ලගෙන වැඩ. මොකද්ද කරන්නේ? මේකෙන් තමයි මේ ඔක්කොම ජාලාව මවන්නේ. අපි අහුවෙලා තියෙනවනේ. ඒතර අපි අහුවෙලා තියෙන්නේ මොකද්ද? පෙන්වන්න බැරි හිතකින් පෙන්නන මේ හැමතැනම උපදින්න හිත. භවාංග හිත, චලන හිත, උපාච්ඡේද හිත, වර්ජන හිත, විඤ්චක්කු විඥාන කියන හිත මේ ඔක්කොම මොනවද? සිත. බුදුහාමුදුරුවෝ සිත උපමා කරන්නේ විඥානෙ උපමා කරන්නේ මොකද්ද? මායාවක්. මොකද්ද? මායාවක්. එහෙනම් මේ වෙලාව මොකද්ද? මේ වෙලාව මායාවක්. ඔබ වාඩි වෙලා ඉන්න ඔබට දැනෙන්නේ මොකද්ද? මායාවක්. හැබැයි අපේ ප්‍රඥාවට මේක මායාවක් කියලා ලියලා පෙන්නන්නේ
නෑ. ඒ ප්‍රඥාව දියුණු නෑ. ඒකයි. මේ භවයේ මෙන්න මේ වගේ සිත් ගලන ඔච්චර සිත් වැලක් හැදෙන චිත්ත වීති විතරයි වැඩ. මේ වගේ වීති වැඩ කරන දැන් සද්දයක් ඇහෙනකොට මේ විඥාණය මොකක් වෙනවද? සෝත මේ වගේ වීතියක්මයි. මොකද සද්දටක් ඇහෙනකොට මොකද්ද? භවාංග චලන භවාංග උපච්ඡ පංචද්වාරා වර්ජන සෝත විඥාන සම්පටිච්ඡන සම්තින වොත්තපන ජවන් තදාරම්මන භවාංග. එච්චරයි. සෝදා බලනකොට මෙතෙන්ට ගාන විඥානය. එතකොට රසයක් බලනකොට මෙතෙන්ට ජීවහන. පහස ලබනකොට මෙතෙන්ට කාය විඥානය. මනෝද්වාරික වීතිය වෙනම පොඩ්ඩක් කියලා දෙන්න ඕන. ඔන්න ඔය ආකාරයට මොකද වෙන්නේ? සිත් වැල් ගලනවා. සිත් ගඟක්. ඔකට කියනවා සිත් එක වෙලාවට උපදින්න එක හිතක් විතරයි. එක වෙලාවට උපදින්න එක හිතක්. ඒකේ ආවස චිත්තක්ෂණ එකයි. ඇහිපිය ගහන වෙලාවට මේ වීති කීයක් යනවද? ඔහේලගේ පිනට මේ අහපු බණවලට පිනට මේ යන වීතිය මේ ජවන් වලදී සිත් දෙකක් නිරුද්ධ වුණොත් නිදහස්. මොකද්ද වෙන්නේ? නිදහස්. ඔය පහළ වෙන ජවන් වලින් සිත් දෙකක් උපදින්න නැතුව විදියට වැඩේ හැදුවොත් මොකද වෙන්නේ? කර්ම දැලෙන් එළියට පනින පාර හොයාගන්න. ඒ සිත් දෙකක් නිරුද්ධ වෙන විදියට කරන්න තියෙන එකම වැඩ. මොකද්ද කරන්න තියෙන්නේ? තමන් කවුද කියලා හොයන්න. හොයනකොට හිතට මොකද වෙන්නේ? මේ හිතට මොකද වෙන්නේ? මායම් පෙන්නලා ඉවරයා එයාට පෙන්න ගන්න බැරි වෙනවා තැනකදී. පෙන්න ගන්න බැරි වුණාම මොකද වෙන්නේ? අරමුණක් ගන්න බැරි වෙනවා. අරමුණක් ගන්න බැරි වුණාම නිරුද්ධ වෙනවා. ඒතකොට නිදහස් වෙන මාර්ගයට එනවා. අන්න ඒකයි. දැන් බලන්න සාමාන්‍ය විදියට කිව්වා වීතියෙන් කිව්වා. කොච්චර කාට හරි කරන්න ඕන මනුස්සෙට මොනවද කරන්න බැරි? ඒ කියන්නේ මෙච්චර මේ ධර්මයේ ප්‍රායෝගිකව හැෙන ලැබිච්ච කවල බලන්න මීට අවුරුදු 10කට එහා පැත්ත ගිහිල්ලා බලන්න. 10ක් ඕනේ 5කට එහා පැත්ත ගිහිල්ලා බලන්න. මොකද්ද කියන්නේ? ධර්මය අවබෝධ කරගන්න පුළුවන් කියලා කවුරුත් කියනවද මෙච්චර ලේසියි? ඈ පින් කරන්න කියන මොනවද කරන්න කියන්නේ? පින්. මේ මිහිරි හඬ ඇහෙනවා. මොකද්ද? ධර්මය අවබෝධ කරගෙන ධර්මය ඇහෙනවා. කියනවා අද නම් එන්න බෑ. පන්සලේ කටිනේ. මොකද්ද? කටිනේ. දැන් නම් ඒක අහන්න වෙලාවක් නැහැ. අද 7 දවසේ දාන්නේ. අද බෑ පුතාගේ රාහු අපලට බෝධි පූජාව. ඕකයි මිනිස්සු කරන්නේ. විමුක්තිදායක මාර්ගය ඇහෙනවා. මිනිස්සු බෝධි පූජා තියෙන ගස් වලට. බුදුහාමුදුරුවෝ කොහොමද මොකද කිව්වේ? පබ්බත වන රුක්කානි. මේ පර්වත වනය සරණ ගියාට ඒක නියම සරණක් වෙන්නේ නැහැ. එහෙමයි බුදුහාමුදුරුවෝ කිව්වේ. හැබැයි බුදුහාමුදුරුවෝ දේශනා කරන ධර්මය ඇහෙනකොට නිදහස් වීමේ මාර්ගය ඇහෙනකොට ඒගොල්ලෝ යනවා රාහු අපලට බෝධි පූජා තියන්න. කල්ප ගාණක් බෝධි පූජා තියන්න පුළුවන්. අපි භෝගහාට දක්වන නියම ගෞරවය මොකද්ද? බුදුන් වහන්සේ වදාළ ඒ නිදහස් වීමේ මාර්ගයෙන් අපි නිදහස හොයා ගැනීම. වෙන ගෞරවයක් භෝගහාට කරන්න බෑ. භෝගහාට කරන්න පුළුවන් එකම ගෞරවයක් තියෙනවා. ඒ තමයි බුදුරජාණන් වහන්සේ හොයාගත්ත කර්මයෙන් නිදහස් වෙන. එතනින් පස්සේ තමන්ගේ මනසේ සම්පූර්ණ නිදහසට ගේන ඒ විමුක්තිදායක මාර්ගයේ එක අඩියක් හරි තියාගන්න. අන්න එනං හරි. බලන්න රාජකීය පඬිත් ශාස්ත්‍රපති දර්ශනපති ඕ පාස් කරාට ඇති වැඩක් මොකද දුක වැඩි නා. මම කියන්නේ ඒව පාස් කරන්න ඕන. ඒ පාස් කරන වේගයට යාගේ දුක නිවෙන්න ඕන. මොකද්ද නිවෙන්න ඕන? දුක. කොහෙද දුක නිවෙලා? ඒක පාස් වෙලා රජයෙන් පෙළපාලි යනවා. දීපන් ජොබ් එකක්. දුක වැඩි වෙලානේ. ඒකයි වෙන්නේ. ඒකනේ වෙලා තියෙන්නේ. දැන් කාට හරි මේව ඇහෙනකොට එක්ක මේ මාර්ගයට එන්න ඕන. නැත්තම් මොකද වෙන්නේ? අයින් වෙලා යන්න ඕන. බොරු කළා බෑ. ඒක හොඳට තේරුම් ගන්න. දැන් මේ රේණුකාණේ හාමුදුරුවෝ මෙන්න මේ වීතියට රේණුකාණේ හාමුදුරුවෝ අටුවාචාරින් වහන්සේලා ඉඳලා මේ වීතියට ලස්සන කතාවක් තියෙනවා. ඒ කතාව තමයි
මෙන්න මෙහෙම. මොකද්ද? පුරුෂයෙක් ඉඳුණු අඹ ගහක් යට නිදා ගන්නවා. ඉඳුණු අඹ ගෙඩේ තියෙන ගහක් යට පුරුෂයෙක් නිදි. හරිද? එයයි නිදි. ඊට පස්සේ මොකද වෙන්නේ? ඉඳුණු අඹයක් වැටෙනවා. අඹයක් වැටෙනවා. එක ගහ යට නිදා ගන්නවා. ඉඳුණු අඹ ගහක් යට දෙක මොකද්ද? නැටුවෙන් ගිලිහුණු පින්නමලක් නෙවෙයි අඹ ගෙඩියක්. මොකද්ද? දෙක අඹ ගෙඩියක් වැටෙනවා. තුන්වෙනි එක තමයි ඒ හඬින් ඔහු අවදි වෙනවා. ඊට පස්සේ මෙයයි මොකද වෙන්නේ? අවදි වෙනවා. ඊට පස්සේ ඇස් දෙක අරලා බලනවලු. හතරවෙනි එක මොකද්ද වෙන්නේ? ඇස් අර බලනවා. හරිද? ඊට පස්සේ අඹ ගෙඩිය අතට ගන්නවා. පස්වෙනි එක අඹ ගෙඩිය අතට ගන්නවා. ඉතුරු එකක් දැයි බැලීමට අඹ ගෙඩිය ඔබයි. ඊට පස්සේ මොකද? ඔබලා බලනවා. ඊට පස්සේ ඉදුණු එකක් බව නිශ්චය කරගනි. ඊළඟට ඉබ්බීතිව මොකද අනුභව කරයි. කටේ ගෑවී ඇති ඉතුරු හරිය කෙලස් සමගින් සියල්ල කොට පෙරසේ නිදා ගනි. හරි ලස්සන කතාවක්. හැබැයි මේ වීතියම කියනවා. හරිද? ඔක්කොම කළු පෑන් තියෙනනේ. හරිද? එතකොට ඒක ගලපනවා. මේ උපමාවේ පුරුෂයා නින්දට වැටීම භවාංග චිත්තයක් ඇති වෙමින් තිබූ කාලය. දැන් මිනිස්සෙට කිසිම චිත්ත වීතියක් වැඩ කරන්නේ නැත්තම් ඒ වෙලාවට තියෙන මොකද්ද? භවාංග. වැඩියෙන්ම තියෙන මොන වෙලාවටද? නිදා ගන්න වෙලාවට. මොන වෙලාවට තියෙන්නේ? දැන් ඔහෙලා බණ අහනෝනේ. බණ ඒ යනකොට වැඩිපුර යන්නේ මොකද? සෝතද්වාරික වීතිය. එතකොට මේ වීතියක මෙහෙම චිත්ත වීතියක් කියලා නවතනවා මොකද්ද? භවාංගයට. ඒ එක භවාංගකින් නැවත වීතියට යන්නේ නැහැ. මොකද්ද වෙන්නේ? භවාංග සිත් දස ගාන පහ තිවිල තමයි නැවත වීතියකට යන්නේ. එක වීතියකින් පස්සේ මොකද වෙන්නේ? නැවත භවාංග දහස් ගානක් වැඩ කළා තමයි නැවත මනෝද්වාරික වීතියකට හරි යන්නේ. ඒ ගාන කියන්න බෑ බුදුවරුන්ට ඇරෙන්න. එතකොට මොකද්ද වෙන්නේ? මේ පන්තියට ආවත් වැඩිපුර කරලා තියෙන්නේ මොකද්ද? නිදා ගන්න එක. ඔයාලා නැගිටලා හිටියත් වැඩියෙන් නිදි. ඈ භවාංග සිත් පතන වෙනවා කියන්නේ නිදි. ඒ වෙලාවේ මුකුත් නැහැ කර්මය වඳයි. ඒ කියන්නේ පන්තියට ඇවිල්ලා චිත්ත වීතිය අහනකොට පවා නිදි. ඒ මදියලා කට්ටියස් කටේ දාගෙනත්. දැන් මේ කොහොමද කියලා ස්වභාවිකව නිින්දක් ලැබෙනවනේ. ඒ නිින්ද මදි වෙලා හොඳටම පවණක් අය නිදි. හොඳට බලා ගන්න. ඒ නිසා පින්නතුනේ ඔන්න ඔය ආකාරයට මොකද්ද වෙන්නේ? මේක කියනවා මේ පුරුෂයේ මේ උපමාවේ පුරුෂයා නින්දට වැටේ භවාංග සිත්. මේක උපමා කරලා තියෙන මොකද්ද? නින්ද භවාංග සිත් වගේ. මොකක් වගේද? භවාංග සිත්. අඹ ගෙඩිය වැටීම චලනය වගේ. අඹ ගෙඩිය වැටෙනවා. එතකොට උපච්ඡේදය සිත් පෙළ කැඩෙන්න හදනවා. එතකොට මොකද්ද වෙන්නේ? මොකද්ද? අඹ ගෙඩිය දකින්න තුන්වෙනි එක මොකද්ද? ඒ ඔහුගේ හඬින් අවදි වෙයි. ඇසෑර බැලීම වගේ. මේක පංචද්වාර වර්ජනේ ඇසෑර බලනවා. චක්කු විඥානය කියලා කියන්නේ මොකද්ද? ගෙඩිය ඉඹිනෝ. අඹ ගෙඩිය වැටීම. පුරුෂයා අවදි වී ආවර්ජන සිත් ඇසෑර බැලීම චක්කු විඥානය. ඇසෑර බැලීම චක්කු විඥානය. ඔයගොල්ලෝ ගිහින් බලන්න මේක තියෙන්නේ 126 පිටුවේ. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? හොඳට ඉඹලා බලලා ඊට පස්සේ මොකද වෙන්නේ? ඉඹලා බලන. ඔබලා බලන. ඊට පස්සේ ඉඹලා බලන. ඊට පස්සේ විනිශ්චය කරන. ඊට පස්සේ හොඳට කන අවස්ථාව මොනවද? ජවන්. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් කටේ වටේ තියෙන අතේ තියෙන ඔක්කොම සූස් ගාලා බීලා අයින් නිදි. අයිත් නැමත අඹයක් කටකට අයින් නැගිටිනවා. අයිත් ඔයකම වෙනවා. අයිත් යනවා. එහෙනම් ඔහෙලා මෙච්චර කල් කොල්ල තියෙන මොකද්ද? අඹ කනෝ එච්චරයි. අඹ කකා නිදි. අඹ වැටෙනවා හිඳිනවා කනවා අයිත් නිදිය. අයිත් වැටෙනවා හිඳිනවා කනවා අයිත් ඔච්චරයි ජීවිතේ වෙලා තියෙන්නේ. ඊට ආදා වෙලා නැහැ.
එතකොට මේ ජීවිතේ කිසිම චිත්ත වීතියක් වැඩ කරන්නේ නැති වෙලාවට මොකද්ද වෙන්නේ? මොකද්ද වැඩ? භවාංග සිත් ඇති වෙමින් නැති වෙනවා. ඇති වෙමින් නැති වෙනවා. එච්චර. කවදාකාරී කාට හරි නිදහස් වෙන්න බෑ මේ සිත් වලින්. නිදහස් වෙන්න තියෙන්නේ මොකද්ද? අඹ කන තැනින්. ජවන් සිත් වලින්. මොන සිත් වලින්ද? මෙන්න මෙතනින් තමයි බුදුවරු අපිව නිදහස් කළ මාර්ගය පෙන්වන්නේ. ජවන් සිත්. ධානා සිත් පහළ වෙන්නේ මෙතන. කුසල් සිත් පහළ වෙන්නේ මෙතන. අකුසල් සිත් පහළ වෙන්නේ මෙතන. මොකද ක්‍රියා සිත් පහළ වෙන්නේ මෙතන. මෙතන ක්‍රියා සිතක් තියෙන එක වැඩක් නැහැ. බුදුවරුන්ට මුනිවරුන්ට ක්‍රියා සිත් පහළ වෙන්නේ මෙතන. ඒ වගේම ලෝකෝත්තර සිත් පහළ වෙන්නේ මෙතන. ලෝකයෙන් එතර වෙන සිත් පහළ වෙන්නේ මෙතන. දැන් මේ සංසාරේ ආපු ගමනේදී ඔන්න ඔය සිත විතරයි පහළ වෙලා නැත්නම් මොන සිතක් පහළ වෙලා නැද්ද? ලෝකෝත්තර සිතක් පහළ වෙලා නැහැ. එකක් පහළ වුණා නම් මාර්ග සිත අනිවාර්යෙන් ඵල සිතක් ඇති වෙලා ඔල නිදහස් වෙනවා. ඒක තමයි තියරි එක. තියරි එක පැත්තකින් තියන්න. ඒක වැඩක් නෑනේ. තියරි එකේ ඒ විදියට ඒවා චිත්ත වීදි වැඩ ඒ විදිය සිද්ධ වෙන නිසා අපි ප්‍රඥා පාරමිතාව කියලා පොතක් දීලා බුදුවරුන්ගේ සිත වැඩ ගන්න හැටි එකම අරමුණට ආනන්ද හාමුදුරුවන්ගේ වැඩ ගන්න හැටි මුගලන් මහරහතන් වහන්සේගේ වැඩ ගන්න හැටි බල්ලෙක්ගේ වැඩ ගන්න හැටි පූසෙක්ගේ වැඩ ගන්න හැටි ඊළඟට යෝනිසෝ මනසිකාරයේ යෙදෙන කෙනෙක්ගේ වැඩ ගන්න හැටි අයෝනිසෝ මනසිකාරයේ යෙදෙන කෙනෙක් කියලා අපි වෙනම කොලයක් දීලා උගන්වන මේක ඒක ඉගන්වම හොඳටම තේරෙනවා වීතියක් කියන්නේ මොකද්ද කියලා එකම හඬට ඒ අය වීතියක් දුවන හැටි බල්ලෙක්ගේ කොහමද පූසෙක්ගේ කොහමද මිනිහෙක්ගේ කොහමද ආනන්ද හාමුදුරුවන්ට කොහමද ඒක මාර්ගඵලලාභියෙක්ගේ කොහමද ඊළඟට මුනිවරයෙක්ගේ කියන්නේ රහතන් වහන්සේ නමගේ කොහමද ඊළඟ බුදු කෙනෙක්ගේ කොහමද දැන් බල්ලෙක්ට සිත් පහළ වුණත් මේ රටාව අතික්‍රමණය කරන්න බෑ හැබැයි බල්ලන්ට පූසන්ට ගිරවුන්ට හරකන්ට මුවන්ට අලින්ට කොටින්ට මොනරුන්ට වලස්සුන්ට දෙමලිච්චන්ට ජවන් සිත් නිරුද්ධ කරන්න බෑ ඒගොල්ලොන්ට බෑ මිනිස්සෙක් වෙලා ඉපදිලා ඒක සතෙක්වත් වෙන එක එහෙම සත්තු වෙන කිසිම මිනිස්සෙක්ටත් නිදහස හොයාගන්න බෑ වඩා මිනිස්සු මිනිස් වෙලා උපදුනාට මොකද්ද වෙන්නේ සත්තුන්ට සමානයි ඒ නිසා නැවත සත්ත්ව ලෝක වලට යන්නේ ඒව නැහැ එහෙම ගන්නෑ භවාංග තියෙනවා 19ක් භවාංග කීයක් තියෙනවද එක්කෙනාට එකයි එක්කෙනාට තියෙන්නේ එකයි ඒගොල්ලන්ට යම් දුර්වලයි කියලා කියන්නේ ඒක උපේක්ෂා සහගත සම්තිරණයක් ඒක අපි පස්සේ කියලා දෙන්න දැන් chart එක ඇති ගාලා chart එක දුන්නේ ඒක ඇති සත්තුන්ගේ භවාංගේ මොකද්ද මිනිස්සුන්ගේ භවාංග මොනවද දෙවියන්ගේ භවාංග මොනවද බ්‍රහ්මයන්ගේ භවාංග මොනවද මොකද්ද කිසිම භවාංගයක් නැතුව ඉන්නේ කොහමද ඒකට වැදගත් භවාංගයක් තියුණොත් උපතක් තියෙනවා උපතක් තියුණොත් දුකක් තියෙනවා භවාංගයක් හදාගන්න නැති විදියට හිත හදාගන්න එක තමයි වැදගත් භවයක් ගෙනියනවා කියන්නේ දුකක් තියෙනවා ඒ නිසා වෙලාව කීයද 8යි ඒ නිසා මේ පින්නතුන් හොඳට මේ ඒ සතිය දැන් සතියක් තිස්සේ ඇවිල්ලා මම බොරු කියනවනේ ඔයාලට මම මේ කියන ඔක්කොම බොරු ඒ මොකද්ද කිව්වේ මම මේ දවස්වල කියන කතාව තමයි මම කියන්නේ බොරු කියන එක. හොඳට තේරුම් ගන්න. සත්‍ය වෙනුවෙන් කියන සෑම වචනයක්ම බොරුවක්. එපාර මේ අකා මොකද්ද ඒ කිව්වේ? කවදාවත් ලෝකේ පරම ඇත්ත වචන වලින් කියන්න බෑ. ඒ වුණාට බොරු නොකියේ ඇත්ත වෙත ඔහෙල ප්‍රවිෂ්ඨ කරන්නත් බෑ. ලෝකේ පරම සත්‍ය වචන වලින් කියන්න බෑ. ඒ හොඳට තේරුම් ගන්න. මොකද ඒකයි බුදුහාමුදුරුවෝ කුල්ලෝපමං භික්කවේ ධම්මං දේසිස්සාමි නිස්සරණත්තාය නොගහනත්තාය.
මහණෙනි මම ධර්මයේ දේශනා කරන්නම්. හැබැයි ඔයාලා ඒව අල්ලගන්න එපා, නිදහස හොයාගන්න. එච්චරයි. ඒ නිසා අපි මේ කියන වචන අල්ලන්න එපා. පොත්වල ලියලා වැඩක් නෑ බං. අල්ලන වචන. ඕවයි සත්‍ය නෑ. අපි මේ සත්‍ය වෙතට දිශානත වෙච්ච ඊතලයක් කියන්නේ. ඊතලේ සත්‍ය නෙවෙයි. තව උදාහරණයක් ගනිමු. මම ඔයාලට පෙන්නනවා මේ ලයිට් එක දිහා බලන්න. අර බලන්න. අර ලයිට් එක දිහා. එතන ඔයාලා බලනවා මගේ ඇඟිල්ල දිහා. මොකක්ද දිහාද බලන්නේ? ඇඟිල්ල දිහා. හැබැයි මම ඇඟිල්ලෙන් පෙන්නන්නේ මොකද්ද? ලයිට් එක දිහා. ඇඟිල්ල ලයිට් එකද? ලයිට් එක ඇඟිල්ලද? ලයිට් එකට ඇඟිල්ලේ කිව්වොත් මෝඩෙක්. ඇඟිල්ල ලයිට් එකයි කියලා හිතුවොත් ඒකත් පට්ටපල් මෝඩෙක්. කවදාවත් ලයිට් එක ගැන ප්‍රකාශ කරන්න බෑ. ඇඟිල්ලෙන් පෙන්වන්න පුළුවන් අර බලපන් අන්න බලම් පුත සඳ. එච්චරයි. පුතා හඳ පෙන්වන්න කිව්වම මොකද කරන්නේ? අම්මා කියනවා ආන්න බලපන් රන් තැටිය. පුතා බලාගෙන ඉන්න මොකද්ද? අම්මේ ඔය ඇඟිල්ලනේ. ඕක අම්මා උරුව නේද පොඩි කාලේ? ඒක තමයි. කොහොම මේ හඳ? අර බලපන් හඳ. ඌ බලන මොකද්ද? ඇඟිල්ල දිහා. හඳ ඇඟිල්ලෙන් පෙන්වන්න පුළුවන්. නමුත් ඇඟිල්ල හඳ මට නිර්වාණය වචන වලින් කියන්න පුළුවන්. හැබැයි වචන නිර්වාණය නෙවෙයි. හඳ පෙන්වන්න දෙන ඉඟියක්. හැබැයි ඒ වචන බොරුවක්. හැබැයි ඒ බොරුව වෙනුවෙන් මට සල්ලි දෙනවා. කන්න දෙනවා. බීම ගෙනල්ලා දෙනවා. ඉන්න දෙනවා. වාහන දෙනවා. දෙන්න ඕනේ. බොරු කියනකොට ඒව දෙනවා. ඇයි දෙන්න ඕනේ? ඒක ලෝකේ සුන්දර බොරුවක්. හැබැයි ප්‍රඥාවන්ත මිනිස්සු හඳ බලන්න ඕනුනහම ඇඟිල්ල දිහා නොබලා හඳ දිහා බලා මටත් කියන්න තියෙන ওই ටික තමයි. මම කියන වචන දිහා බලන්න එපා. ඒක මොන පැත්තට හරවලා තිනවද? ඒ හරවපු ඉලක්කය මොකද්ද කියලා බලන්න. වචන දිහා බැලුවොත් අනාතයි. එයි මොකද විශ්වයේ පවතින කිසිදුම සත්‍යයක් වචන වලින් ප්‍රකාශ කළ නොහැක. ලෝකේ සෑම ආගමක්ම තියෙන සත්‍යයට ප්‍රතිවිරුද්ධව. ලෝකේ කවුරු හරි ආගමක් හැදුවොත් ඒක තමයි සත්‍යයට කරන ලෝකේ ලොකුම නිග්‍රහය. ලෝකේ ආගම් තමයි මිනිස්සුන්ට මේ සත්‍ය අවබෝධ කරන්න දෙන්නේ නැත්තේ. හොඳට මම බුදුහාමුදුරුවෝ ආගමක් හැදුවේ නැහැ. බුදුහාමුදුරුවෝ සත්‍ය වෙතට පිවිසෙන වචන කිව්වා විතරයි. ඒකයි හැමතිස්සෙම බුදුහාමුදුරුවෝ කියන්නේ බුදවරු පාර කියනවා. ඒක යන්න ඕන තමයි. අන්න එච්චරයි බුදවරුන්ගේ කාර්යය. අක්ඛා තාරෝ තථාගතා. පාර කියා දෙන අය විතරයි. ඒ නිසා මේ ලෝකෙ බිහි වෙච්ච මිනිස්සු ආගම් හැදුවා. ඒ ආගම් හැදුවේ සත්‍ය දැකපු අය නෙවෙයි. ඒ හදපු කිසිම ආගමකින් ලෝකේ සත්‍යයට කිසිම යහපතක් උනේ ඒ හැම එකම සත්‍යයට ප්‍රතිවිරුද්ධව හිටලා තියෙන එච්චරයි. සත්‍ය අවබෝධ කරගන්න දෙන්නේ නැහැ. දැන් මේ කවුරු හරි අහුවොත් මට බණීවි. දෝෂාරෝපේ මට කරන්න දෙයක් නෑ. ඇත්ත ඒක තමයි. බුදුවරු ආගමක් නිර්මාණය කරන මෙත. බුදුවරු අපේ නිදහස වෙනුවෙන් වචන විතරක් ප්‍රකාශ කර ඇත. හැබැයි වචන ඇල්ලුවොත් ඒත් නිදහසක් නැත. බුදුවරු උඩ බැලුවේ අපිට අහස පෙන්නන්න. අපි හැබැයි බැලුවේ බුදුවරුන්ගේ ඇස් දෙක දිහා, අහස දිහා නෙවෙයි. බුදුවරු පාරේ ගියේ අපිට පාර පෙන්නන්න. හැබැයි අපි බැලුවේ උන්වහන්සේ කකුල් දෙක දිහා, පාර දිහා නෙවෙයි. බුදුවරු අත දික් කරේ අපිට නිදහසක් පෙන්නන්න. අපි බැලුවේ උන්වහන්සේගේ අත දිහා, නිදහස දිහා. අපේ මෝඩකමට උන්වහන්සේ මොනව කරන්නද? බුදුරු උඩ බැලුවොත් කවදාවත් මොකද ඇස් දිහා බලන්න එපා, අහස දිහා බලන්න. බුදුරු පාරක ගියොත් කකුල් දිහා බලන්න එපා, ඒ පාරේ යන්න.
බුදුරු ඈත පෙන්නුවොත් ඒ ඈත දිහා බලන්න අත දිහා බලන්න එපා. හැබැයි අපි නොකරන්නේත් ඕක. උන්වහන්සේගේ ඇස් දිහා බලනවා. උන්වහන්සේගේ කකුල් දිහා බලනවා. උන්වහන්සේගේ අත් දිහා බලනවා. උන්වහන්සේගේ උපමාවන් උපමේයන් දිහා බලනවා. හැබැයි නිදහස දිහා බලන්නේ නැහැ. ඒකයි. ලෝකේ එකම එක සත්‍යයක් තියෙනවා. ඒකට ආගම් ගොඩක් තියෙන්න බෑ. ඒකට කිසිම ආගමක් තියෙන්න බෑ. ඒ සත්‍යයක් විතරක් ලෝකේ විශ්වයේ පවතින එක එච්චරයි. බුදුවරුන්ටත් බුදු වුණාට පස්සේ අමාරුම දේ තමයි සත්‍ය මනුලෝ ස්ථාපනය කරන්න. මේ ආගම් තමයි ප්‍රශ්නයකට හරහට හිටින්නේ. බුදුහාමුදුරු ಭಾರತයේ ඉපදිලා සත්‍ය කියනකොට ආගම් ටික තමයි බුදුහාමුදුරට මුලින්ම හරහට හිටියේ. මොකද ඒ ආගම් ටික නැතුණා නම් ඊට වඩා ಭಾರತ දේශයේ මිනිස්සු නිදහස් වෙලා. ඒ අය ඒ මිනිස්සු ඒ සම්ප්‍රදායන් එකතු කරලා එක එක දේවල් අහගෙන හිටියා. ඒවා අතික්‍රමණය කරන්න බැරි වුණා. ඒ නිසා ඔවුන්ට මොකද වෙන්නේ? සත්‍ය වෙත පිවිසෙන්න බැරි වුණා. ඔවුන් කකුල්ලා ඇස් අල්ලගෙන හිටියා. ඒ කියන්නේ වක්කලි හාමුදුරුවෝ. ඒ අල්ලගෙන හිටිය බුද්ධ ලාලිත්‍ය. බුදුහාමුදුරුවෝ බණ කියනකොට එයා ලාලිත්‍ය අල්ලනවා. බුදුහාමුදුරුවෝ එක දවසක් කිව්වා තමුසේට මගේ රූපේ බැලලා කොහොමද වක්කලි තමුසේ මාව බලන්න මේ කුණු ශරීරය බලලා. ඒකෙන් බුදුහාමුදුරුවෝ කියන උන්වහන්සේගේ ශරීරය දිහා බලන්න එපා. මොකක් දිහා බලන්නද? උන්වහන්සේ පෙරණ නිදහස දිහා බලන්න. ඒ තමයි කියන්න තියෙන්නේ. නිර්වාණය වචන වලට කියන්න බෑ. වචන යනු ලෝකේ පවතින ලාමකම දෙයක්. වචන කියන්නේ ප්‍රාථමික දෙයක්. ඒ නිසා තමයි බුදුහාමුදුරු බුදු වෙච්ච ගමන්ම හිතුවේ මොකද්ද? මේක කියා දෙන්න යන්න හොඳ නෑ. මේක මට අපහසුයි. මොකද සත්‍ය හා වචන අතර ඉතා විශාල පරතරයක් තියෙනවා. නියනු වයනු නයනු කියලා ලියන්න පුළුවන් ඇහෙනකොට. නමුත් ඒ නිවන ලිව්වට පේන්නේ නැහැ. වචන ප්‍රාථමිකයි. වචන ප්‍රයිමරි. ඒ නිසා හොඳම දේ තමයි ඒ වචන දිසා නැත කළා තියෙන ඊතලේ හරවලා තියෙන මොන පැත්තටද කියලා බලන එක. එච්චරයි. සත්‍ය වචන වලින් පවසන්න බැරි නිසා ඒ සත්‍ය වෙත යන්න ගහන ඊතලයත් සුන්දරයි. ඒ නිසා අපි කියන බොරු සුන්දරයි. ඇයි? සත්‍ය වචන වලින් පවසන්න බැරි නිසා. හරි පුදුම දෙයක් කියන්නේ. ඒ නිසා සත්‍ය වචන වලින් පවසන්න බැරි නම් ඒකට ගහපු ඊතලෙත් සුන්දරයි. හොඳට මතක තියාගන්න බුදුවරුන්ගේ වචන ඊතලයක් විතර ඉලක්කය වෙත ගහපු අපිට තියෙන්නේ ඒකේ යන්න. ඒකේ වචන යනු ඉලක්කය නොවන්නේ. වචන යනු ඊතලයක්ම වන්නේ. ඉලක්කය ගැන වචන වලින් ප්‍රකාශ කරන්න බැරි තැන ඊතලය ගැන කීමත් වටිනවා. මොකද ඉලක්කය එතකොට හොයාගන්න පුළුවන්. හොඳට තේරුම් ගන්න. ඒ නිසා මේ පින්නතුන් මේ කියා දෙන වචන අල්ලන්නේ නැතුව, කතන්දර අල්ලන්නේ නැතුව, උපමාවන් අල්ලන්නේ නැතුව, උපමේයන් අල්ලන්නේ නැතුව ඒ පෙන නිදහස වෙත ඒකාත්මික වෙලා ඔබගේ මනස පරිපූර්ණ නිදහසක් වෙත ගමන් කරන්න මේ දේශනාව උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟට තියෙනවා ඉන්දියාවේ ලියලා තියෙන්නේ. ඕගනයිස් කරන්නේ. ඉතින් මෙහෙමයි. මම ඒකට වටිනවා. නමුත් මගේ ඒකත් එක්ක පෞද්ගලික සම්බන්ධයක් එහෙම කිසිම දෙයක් නැහැ. හරිද? ඒ ආයතනයෙන් මට ලබා ගන්න දෙයක්වත් මම ඒ ආයතනේ ඉල්ලපු දෙයක් නැහැ. නමුත් ඒක හොඳයි. මොකද මමත් තාම ඉන්දියාවේ ගිහිල්ලා නැහැ. මට ගොඩාක් අය කතා කරලා යන්න. නමුත් මට ඒ හේතු නිසා කොමාරි වඩින්න බැරි වුණා. හැබැයි මම ඒ ගමනේ යන්න හිටියේ තනියම. තනියම නැත්තම් මම හිතවත් ආමුදුර නමක් එක්ක මොකද කට්ටියක් එක්ක යන්නේ කරදරයි. මොකද මගේ චර්යාවත් එච්චර හොඳ නැහැ. ඒක නිසා. මොකද මගේ ජීවන ක්‍රමය හොයලට ගැලපෙන්නේ නැහැ. ඒ නිසා මම ඒක හිතුවා තව යාළු හිතවත් ආමුදුර නමක් එක්ක පාඩුවේ ගියා. හිමාලයේ ගිහිල්ලා මාස 2-3ක් ඉඳලා එනවා කියලා. එහෙම තමයි මම හිතයිනේ. ඒ නිසා මම කවුරු කතා කරත් මම ගියේ නැහැ. ඒත් කවක් නැහැ. දැන් මම මේකට අර අම්මා කෙනෙක් කියන නිසා දැන් යන්න තීරණය කරා පෙබරවාරි මාසේ. ඉතින් මේ පැමති පින්නතුන් එන්න.
ඒක මම බලා කරන්නේ ඒක මොකද බෑ ඔබේ කැමැත්ත. මම හිතන්නේ ඒකට 92500ක්ද කොහෙද කියලා ගන්නවා. ඉතින් ආවට පස්සේ කරණ තියෙන මෙච්චරයි. මට හොඳට කන්න දෙන්න. බොන්න දෙන්න. මගේ නිදහසේ මට ඉන්න දෙන්න. ඔහෙලා නිසා මට ගල් බඹුණෙක් වෙන්න බෑ. ඒ නිසා මොකද වෙන්නේ? මට පාඩුවේ නිදහසේ ඉන්න ඕන. නිදහස කියන්නේ නැත්තම් වැඩක් නැහැ. අනිත් මිනිස්සු වෙනුවෙන් රඟපාන එක මට හරිම අමාරු දෙයක්. ඒක කරන්න ඕන. ඒක තමයි අපේ සම්ප්‍රදාය. මොකද ඒක මට අමාරුයි. හරිම නිදහස තමයි පුංචි කාලේ ඉඳලා ඕන. ඒ නිසා මොකද වෙන්නේ? ඒ ආපු අය මගේ ජීවන ක්‍රමය ගැන උපේක්ෂාවෙන් ඉන්නේ. ඒක එක. දෙක තමයි ඒ එන හැමෝම ඒ අන ගමන් මොකද්ද? සතිපට්ඨානේ වඩන්න පුරුදු වෙලා ඉන්න. කය ගහන්න ඒව එපා. ඔයාලා කය ගහන්න දෙනවා පැයක් දවසට පැය දෙකක්. ඊටු ටිකේ 100ෙන් යන්න. නැත්නම් ඒ ගමනට මම ඇවිල්ලා වැඩක් නැහැ නේ. ඔයාලටත් යන්න පුළුවන් නේ. මොකක් හරි ආයතනයකට ගියා. ඉතින් ඊරණ ඕනතරම් ඒවට ගියා. ඔයගොල්ලෝ ඉන්දියා ගමන් ගිහිල්ලා ඉතින් ගිහිල්ලා එන්න බලා ආවොත් මොකද? ඒ දවස් 10 හරි 14 හරි 100 ඉවර වෙනකම් පුරුදු කරන් එන්න. අනේ කවි කියන්නේ ಗುಣ කියන්නේ ඒව එපා. තමන්ගේ හිත ගැන බලා ගන්න. මොකක් ගැන බලා ගන්නද? ඒක තමයි බුදුන් පුදාන්න තියෙන නියම ක්‍රමය. වෙන මොකුත් නැහැ. අග්ගල කණ්ඩෝම් පුතා, හෙලේ නගින්න ඕම් පුතා. ඔය පඹයෝ වගේ වැඩක් නැහැ. තමන්ගේ නිදහසේ ඒව දකිනකොට හිතට මොකද්ද වෙන්නේ කියලා හොයාගන්න එච්චරයි. නේ? අපිට ඉන්දියාව ගිහලා බෝගස් ඇඳලා වැඩකුත් නැහැ. අපිටත් පුළුවන් නම් උන්වහන්සේ බුදු වෙච්ච ඒ බෝගහක් යට නිදහසේ අපේ හිත ගැන හොයාගන්න. මොකක් ගැන හොයාගන්නද? හිත ගැන හොයාගන්න. ඒක තමයි උන්වහන්සේ වෙනුවෙන් එන ලෞතුරා බුදුහාමුදුරුවනේ අපිට කරන්න බල ඉහළම පූජාව. වෙන මොකොත් නැහැ. සම්මුතිය අතික්‍රමණය කරන්න බැරි නිසා පහන් ටිකක් පත්තු කරාට කමන්නේ. හැබැයි පහන් වලට මොකද්ද නිවන පෙන්වන්න බෑ. නමුත් ලෝක සම්මුතියක් තියෙනවා. ඒ සම්මතයට අනුව පහනක් පත්තු කරලා හඳුන් කූරු ටිකක් ගැහුවට ඒක කමක් නැහැ. හැබැයි ඊට ආදයක් ඒ ගාන ගමනේදී කරගන්න. ඒකට කැමති අය එන්න. ඒකට කාටවත් බල කිරීමක් නැහැ. ඒ ආයතන තමයි සියලු දේවල් කරන්නේ. ඒකට ඉතින් මරුණත් මම වග කියන්නේ. හරිද? ඊට ඇවිල්ලා අහන්න එපා. හාමුදුරුවෝ කිව්ව නිසා ආවේ. අපි මැරෙන්න යනවා. ඒව කියන්න එපා. එන්න මට පුළුවන් ඔහෙලා මොකද? 100 පුරුදු කරන්න ඒ දවස් 30 උපදෙස් දෙන්න එච්චරයි. දැන් ඒ දවසට ආවොත් මම අදාළ මේ යන ගමන් දැන් අපිට වාඩි වෙලා භාවනා කරලා නෙපුරු දෙහෙම ඕනේ යන ගමන් කොහොමද හිත චිත්තානුපස්සනාවේ වාසය කරන්නේ? කොහොමද මොනවද එතකොට එන ගැටලු? ඒවට මට උත්තර ටිකක් දෙන්න පුළුවන් එච්චරයි. ඈ? එහෙම තමයි. ඒක කවුරුත් කැමති අය ඒව කරගන්න. මේ තාම මොනවද දැනගන්න තියෙනවද? ප්‍රශ්න තියෙනවද? ඊළඟට ඔයගොල්ලෝ ප්‍රශ්න අහන්න බැරි නම් චිට්ටවල ලියාගෙන ඉන්න පවුනේ. මමත් ඒ වැඩි නිසා ප්‍රශ්නයක්වත් අහගන්න බෑ. ඒ නිසා ඔයගොල්ලෝම දැන් මේ ගැටලු අවසන් වෙනකොට ගැටලු ඇති. ඒ නිසා ඒවා චිට්ටවල ලියාලා ගෙනත් යන්න දෙක තුනකට හරි එතකොට උත්තර දෙන්න පුළුවන්. දැන් මේ හැබැයි මගෙන් අහන්න එපා අනිත් අය ගැන. මම ඒවට උත්තර දෙන්නේ නැහැ. අහන්න ඔබ ගැන, ඔබේ සිතේ භාවනාවේ තියෙන ගැටලුව ගැන, මේ කියා දෙන මාර්ගේ යන්න බැරුව හිර වෙලා ඉන්නේ කොතනද? අන්න ඒව ගැන විතරක් අහන්න. අල්ලපු ගෙදර මෙහෙමයි බුදු ලාම්පුව නැගෙනහිරට තියලා බටහිරින් ඉර පායනකොට ජනේලයෙන් කරන්න ඕන දේවල් යන්න එපා. කාකණීල මුද්දප්පලන්දුවම සෞභාග්‍ය ලැබෙනවද? ඒව අහන්න එපා. අහන්න දුක මට තියෙන දුක් ටික මේක ඒකේ කියවන්න බැරි දුකක් තියෙනවා නම් ඒක කොටු කරලා තියන්න. ඒතර මම ඒක කියන්නේ නැහැ. මට පෞද්ගලිකව මනසේ මේ වගේ වේදනාවක් තියෙනවා. මම මේක වැඩුවට ඒක අඩු වෙන්නේ නැහැ. අන්න ඒකට හේතුව මොකද්ද? එච්චරයි. ඒ තමන් ගැන ගැටලුවන් ඒකට උත්තර දෙන්න ඕන. එහෙම ලියලා තුනම දෙකක් තුනක් අරගෙන ඒ දවසට උත්තර ටිකක් දෙනවා. එතකොට ඒගොල්ලන්ට තා පාරේ යන්න පුළුවන්. මොකද මම දන්නේ නැහැ නේ පාරේ යනකොට ඕගොල්ලන්ට තමයි ගැටලු. ඒව අහලා නිදාස් කරගෙන මේ මාර්ගේ යන්න. හැමදාම දැන් ලබන සතිය වෙනකම් මේක අහලා අග්ගල කණ්ඩෝම් පුතා වගේ ඉන්න එපා. පොඩ්ඩක් 100න් ඉන්න වැඩ ඒ කරන වැඩ ඔක්කොම කරන්න. ඊට පස්සේ මේ පන්තියට ආවට පස්සේ මේ පින්නතුන් දැන් ගෙදර ගිහිල්ලා මහත්තයටක් ගෙනෙන් මට වතුර එකක් දැන් මම සෝතාපන්න වෙන කිට්ටු ගහපන් ඔළුවට වතුර එකකින්. එහෙම වෙන්න එපා. සාමාන්‍යයෙන් එහෙම තමයි මේ කට්ටියගේ හැටි. මේ පින් අනුමෝදන් වෙන්න සියලු සත්වම පින් අනුමෝදා වේවා කියලා සාදුකාරයක් පන්. ඒ වගේම පින්නතුනි මේ සියලු කුසල් බලයෙන් මේ ස්ථානයේ මේ පින්නතුන්ට සුව පහසුවෙන් මේ ඇවිල්ලා මේ ධර්මයේ ඉගෙන ගන්න ඒ මේ ස්ථානයේ ලබා දෙන අමිත් පුස්සල්ල මහත්මයාගේ පවුලේ සියලු දෙනාමත්
ඒ වගේම ගෞරවනීය මෑණියන් වහන්සේලා මේ පින්වතුන් නමින් මිය පරලෝක ගියා වූ යම් ඥාති මිත්‍රාදීන් ඉන්නවනම් මේ පින් අනුමෝදන් වෙලා දුගතිගාමී ඉන්නවනම් සුගති සැප ලැබේවා. සුගතියක ඉන්නවනම් අමා මහ නිවනින් සැනසේවා කියලා සාදුකාරයක්. ඒ වගේම මේ පන්තියට ගොඩක් කල් ඉගෙන ගන්න ආපු මහත්මයෙක් දැන් ලෙඩ වෙලා රෝහල් ගත කරලා තියෙනවා. හදවත් සැත්කමක් වෙනුවෙන්. ඉතින් ඕක තමයි මම ඉතින් හැමදාම කියන්නේ කොයි වෙලාවක හරි ඩොග් ගාලා යයි. ඕකෙන් ඉතින් දුක් වෙලා වැඩක් නැහැ. ඉතින් ඒ නිසා අපේ හිතේ ඇතිවෙච්ච කුසල් වල බලයෙන් නිදුක් නිරෝගී චිරජීවනය ලැබලා මේ දුර්ලභ මනුස්ස ජීවිතේ තව ටිකක් ආරක්ෂා වෙලා ඒ උත්තම වූ නිදහස වෙත පියන ගන්න ඒ සියලු කුසල් ඔහුට උපනිශ්චය වේවා ප්‍රත්‍ය වේවා කියලා සාදුකාරයක්. ඒ වගේම මේ සියලුම පින්නතුන්ටත් ගෞරවනීය මෑණියන් වහන්සේලාටත් ඇති හිතවල ඇති කරගත්තා වූ සියලු කුසල් බලයෙන් දෙවියන්ට සියලු ලෝක සත්වයන්ට මේ පින් අනුමෝදන් වෙලා එයත් මේ උතුම් නිර්වාණය වෙතටම හිත ගිහිලා චිත්ත නිදහස ලබා ගන්න අපේ හිතේ ජනිත වන සියලු කුසල් දෙවියන්ටත් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක්. අවසාන වශයෙන් මේ සියලු කුසල් බලයෙන් මේ සියලු පින්නතුන් නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. ආයුරාෝග්‍ය සම්පන්නිය වඩා වැඩි දියුණු වේවා. මෛත්‍රී කරුණා මුදිතා ආදී ගුණ ධර්ම වල මේ පිරිතිරි වේවා. කරන කියන යහපත් කටයුතු දිනෙන් දින දියුණුවටපත් වේවා. ධාර්මික දෙවියන්ගේ රැකවරණේ ආශිර්වාදය ලැබේවා. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවි සැනසී පැමිණ වැඩවදාළ ඒ චිත්ත විමුක්තියේ ඒ නිදහස ලබා ගන්න අපිට මේ දේශනා උපකාර වේවා කියලා ආශිර්වාද කරන වන්දනා කරමු. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමෙජ්ජතෝ සුවපත් වේවා සුවපත් වේවා.